හරි. මං හිතනවා මං කියන එක ඇහෙනවා කියලා. මේ කෙමිස්ට්‍රි වල MCQ පේපර් එක ගත්තහම දැන් MCQ අපිට තියෙනවනේ 50ක් MCQ එකක් කියන්නේ ලකුණු එකක්. ඒක දැන් දන්නවනේ. මේ MCQ ගත්තහම ඔයා දැනගන්න ඕනේ පාඩම් විදිහට නෙමෙයි ජෙනරල් කෙමිස්ට්‍රි වලින් MCQ සාමාන්‍යයෙන් 13ක් විතර තියෙනවා. හරිද? ඕගනික් වලිනුත් 13ක් විතර තියෙනවා. ෆිසිකල් වලින් තියෙනවා 30ක් විතර තියෙනවා. ඊට පස්සේ කර්මාන්ත වලින් 3-4ක් තියෙනවා. ඊට පස්සේ ආයෙ ගත්තාම ඉනෝගනික් වලින් නම් දැන් අඩුයි 2-3ක් විතර තියෙනවා. ඉස්සර නම් 5ක් විතර තිබ්බා. හරිද? එතකොට ෆිසිකලුයි ජෙනරලුයි ඕගනික් මේ ටික තමයි ලොකුම බල්ක් එකක් අපේ MCQ වලින් හදන්නේ. හැබැයි මෙතනින් දැන් ගත්තාම හිතන්නකෝ කර්මාන්ත පරිසරයේ දෙකෙන් MCQ 3ක් ඇවිල්ලා ඉනෝගනික් වලින් දෙකක් ආවත් එතනත් ලකුණු 5ක් නේ. එතකොට අපිට ලකුණු 45යි. ඉතින් 45න් MCQ 5ක් කරදුනොත් 40ක් වෙනවා. ඒ හින්දා ඒක අපිට අතහැර ගන්නත් බෑ. හරිද? මෙතනදී දැන් අපි මේ ක්ලාස් එකේදී කරන්නේ මේ හැම ටොපික් එකකටම මම ඔයාලට MCQ points කියලා දෙනවා. හරිද? මම කියලා දෙද්දි හොඳට අහගන්න. එතකොට ඔයාලට කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ point එක කියලා ඒකට අදාළ MCQ ටික කරමු. එතකොට ඔයාලට මේ තේරෙයි. ඊට පස්සේ දැන් හෙට දැන් අපිට ක්ලාස් නැහැනේ. හෙට ඔයාලා මම දෙන MCQ ටික කරලා තේරෙන්නේ නැති තැනක් තිබ්බොත් ඒක මට මැසේජ් එකක් දාලා තියන්න පර්සනල්. ඊට පස්සේ පුළුවන් නම් ජෙනරල් කෙමිස්ට්‍රි වලින් ඒ වගේම තියෙනවා නම් SS කොටස් ඇවිල්ලා ඒව try කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේක කරගන්න. ඊට පස්සේ අපි මේ මාසෙදී උගන්වන්නේ 1 ඉඳලා 30ට MCQ ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ඒ කියන්නේ 1 ඉඳලා 30ට MCQ වල ගොඩක් තියරි ටච් කරගන්න. හරිද? හැබැයි 30 ඉඳලා 50ට තියෙන MCQ කෙමිස්ට්‍රි වල තියෙන ඒවා කවදාවත් අපිට ෆිසික්ස් පේපර් ඒවත් බයෝ පේපර් ඒවත් O level වලදීවත් ඒ ප්‍රශ්න වගේ ස්ටයිල් එකේ අපිට අවිල්ල නැහැ. ඒ හින්දා ඒ ටිකට අපි වෙනම ප්‍රැක්ටිස් එකක් කරමු ලබන මාසේ. හැබැයි 1 ඉඳලා 30ට MCQ වල තියරි දැනුම අනිවාර්යෙන්ම ඕනේ 30 ඉඳලා 50ට MCQ කරන්න. හරිද? 30 ඉඳලා 50ට MCQ වලදී තියරි වලට වැඩිය ටච් කරන්න. ඒ තියරි ඇතුලේ තියෙන දේ ළමයා දන්නවද? ඒ කියන්නේ දැන් ડોක්ටර් කෙනෙක් ඉංජිනේර් කෙනෙක් වෙන්න බැහැනේ අපිට තර්ක කරන්න දන්නේ නැතුව. ඒ හින්දා ඒ වගේ දෙයක් තමයි කරන්නේ. හරිද? දැන් මෙහෙමයි. ඔයාලා දැන් දැන් අපි අද පටන් ගන්නේ ජෙනරල් කෙමිස්ට්‍රි කියලා පිට්ටු ගණන් පොත්වල ඉගෙනගෙන ඇති. හරිද? හැබැයි අපිට විභාගෙදි අහන ප්‍රශ්නෙට ඒ ඉගෙනගෙනත් බෑ. එහෙම එකක් තමයි මෙතනදී වෙන්නේ. ඒ වෙලා තියෙන අපි ඕන දේ, එපා දේ ඔක්කොම ඉගෙනගෙන තියෙනවා. හරි. දැන් එතකොට උපරිම මම හිතාගෙන ඉන්න විදිහට මම නිකන් කියන්නම් දල වශයෙන් අපි 1 ඉඳලා 30ට MCQ ටිකෙන් try කරන්න. හැබැයි එතනදී මම 30 ඉඳලා 50ට MCQ වලත් මේ තියරි වලින් කරගන්න පුළුවන් නම් දෙනවා. හැබැයි ඒව ආයෙ පාරක් ලබන මාසෙදිත් කරනවා. ඒ හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ වෙලේ අපිට ප්‍රශ්න කරගන්න ඕන හින්දා ඒ ප්‍රශ්නත් තියෙනේම මේ වලට දාන්න. එතකොට මේකට උපරිම දැන් මම අද ජෙනරල් කෙමිස්ට්‍රි වලට අපිට දවස් 5ක් යයි. ඒ කියන්නේ සතියේ දවස් 4ක් අපිට කරනවානේ. දවසක් ඇර දවසක් ගත්තාම. එතකොට කොහොමත් ලබන සතිය වෙද්දී ඉවරයි. මේ සතියේත් අපි දවස් දෙකක් කරනවා. එතකොට ලබන සතියේ වෙද්දී ජෙනරල් කෙමිස්ට්‍රි පොයින්ට්ස් ටික උගන්වලා ඉවර කරන්න. එතකොට ඔයාලට පුළුවන් නම් ස්ට්‍රක්චර්ඩ් එසේ ප්‍රශ්න ටික try කරන්න. හරි. මුලින්ම මං කියව නේද 120 පොතක් ගන්න කියලා කිව්වනේ. ඒකේ දාගන්නකො මුලින්ම ජෙනරල් කෙමිස්ට්‍රි කියන. හරි. මේ ඔය ජෙනරල් කෙමිස්ට්‍රි වල මුලින්ම ඔයාලා දැන් ප්‍රශ්න දකිද්දි දැකලා තියෙනව නේද විද්‍යාඥයෝ අහන ප්‍රශ්න එනවා. ඒ කියන්නේ විද්‍යාඥයෝ අහන ප්‍රශ්න අපිට තියෙනවනේ. මේක හොයාගත්තේ කවුද? මොන විද්‍යාඥයන්ද කරේ? හරිද? එතකොට එයාලා ඒ කියන්නේ පරමාණුක ආකෘති සම්බන්ධ තොරතුරු තමයි එතනදී අහන්නේ. තව දෙයක් දැන් මෙතනදී මම කියලා දෙද්දී ඔයාලා මේ නෝට් එකට ફોකස් කරන්න එපා. මොකද මම නෝට් එක ගෲප් එකට කොහොමද අද රෑවේදී දානවා. හරිද? එතකොට ඔයාලට නෝට් එකේ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒකේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඔයාලට නෝට් එක සම්පූර්ණ කරගන්න පුළුවන්. හරිද? එතකොට ඔයාට වැඩිම ඔයා මේ අවධානයක් දෙන්න ඕනේ මේ උගන්වන තියරි ඔලුවට ගන්න. හරිද? නැතුව මේ නෝට් එක ඉක්මනට ලියන්න යන එක නෙමෙයි. හරිද? නෝට් එක අනිවාර්යයෙන්ම ගෲප් එකට දානවා. රෙකෝඩින් එකක් රෙකෝඩින් එක දුන්නත් ආයෙ රෙකෝඩින් එක දෙවෙනි පාර ඉගෙන ගන්න විදිහට තමයි කරගන්න.
හරිද? දැන් විභාගෙ ගොඩක් ළඟයිනේ. ඔයා දැන් මේ වෙලේ කරන්න ඕනේ මම උගන්වන දේ ඔලුවට ගන්න ඕනේ. මොකද ඒ කාලේ ඔයා හොඳට මේවා අහගෙන හිටියට වැඩක් නැහැනේ. ඒ කාලේ ගොඩාක් උගන්වනවානේ. දැන් ඔයාලට උගන්වන්නේ MCQ එකට ඕනම දේවල් ටික විතරයි. හරිද? අනවශ්‍ය දේවල් මෙතන මම කිසිම දෙයක් උගන්වන්නේ නැහැ. මේ හැම තියරියකින්ම මම ඔයාලට ප්‍රශ්න පෙන්නනවා. එහෙනම් ඔයාලට හොඳට මේ අර මොකද්ද මේකේ කියන්නේ මොනවද අපි මේකෙන් දැනගන්න ඕනේ එහෙම එකක් තියෙනවා. හරි. මම පටන් ගන්න. මුලින්ම මේ නෝට් එක නම් ලොකුවට ફોකස් කරන්න එපා. මම නෝට් එක දානවා. හරිද? අපි පරමාණුක ආකෘති ගැන දැනගන්න ඕනේ. හරිද? එතනදී මම ඔයාලට පොයින්ට්ස් මේ 4ක් ලියලා තියෙන්නේ. මේ 4 මුලින්ම ඔයාලට පාඩම් තියෙන්න ඕනේ. මුලින්ම මේ 4ක් මම ලියලා තියෙන්නේ. මෙන්න මේ 4 ඔයා මුලින්ම පාඩම් කරගන්න. ඊට පස්සේ මම ඔයාලට විද්‍යාඥයෝ ලිස්ට් එක දෙන්නම්. මේ 4 දීලා තියෙන්නේ මේ වගේ ප්‍රශ්න ස්ටයිල් එකේව තියෙනවා. මම ඒවා ප්‍රශ්න වලදී ඔයාලට පෙන්නන්නම්. මුලින්ම මම මේ කියද්දි නිකන් ඔලුවට අහගෙන ඉන්නකෝ. ඒ වගේ ඇති. මුලින්ම පරමාණුකදී ඉලෙක්ට්‍රෝන සහ ප්‍රෝටෝන එකට මිශ්‍ර වී පවතින බව විස්තර කෙරෙන ප්ලාම් පුඩින් ආකෘතිය තොම්සන් විසින් විස්තර කරන ලදී. ඒ කාලේ ලොකුවට ලියන්න නැති ඕක. හැබැයි මෙහෙමයි. තොම්සන් කියන මෙහෙමයි. දැන් මම උගන්වන හැමදේම ඔයා කතාවක් විදිහට මතක තියාගන්න. හරිද? මොකද කෙමිස්ට්‍රි වල තියරි යව අහනවා. අපි දැනගෙන ඉන්න ඕනේ ගොඩක් මේ. හරි. මුලින්ම මේ තොම්සන් කියන විද්‍යාඥයා තමයි ওই පරමාණුව ගැන මුලින්ම අදහසක් ඉදිරිපත් කරේ. හරිද? එතකොට එයා කිව්වා මේ පරමාණුව කියලා කියන්නේ පුඩිමක් වගේ දෙයක්. පුඩිමක ඔය දැකලා තියෙනවනේ කෑලි කෑලි එක එක ඒවා හැපෙනවා. අර කිරි තියෙනවනේ. අර ඒ ලේයර්ස් එක ඇතුලේ අපිට ওই මුද්දරස්පන එක එක ඒවා හැපෙනවනේ. අන්න ඒක තමයි ඔතන කියන්නේ. ඒකෙදි එයා කිව්වේ පරමාණුව ගත්තහම මේකේ ඉලෙක්ට්‍රෝනයි ප්‍රෝටෝනයි මිශ්‍ර වෙලා තියෙන පුඩිමක් වගේ තමයි තියෙන්නේ. ඒ කියන්නේ මෙහෙම. ඉලෙක්ට්‍රෝන අපි ගන්නේ ඍණාරෝපිතයි කියලානේ. ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි ප්‍රෝටෝන ධනාරෝපිතයි. එතකොට මේ තොම්සන් කියන කෙනා කිව්වේ ඉලෙක්ට්‍රෝන ඍණාරෝපිතයි මෙහෙම දාන්නම්කෝ. ප්‍රෝටෝන ධනාරෝපිතයි. මෙන්න මෙහෙම මික්සින් එකක් විදිහට තමයි පරමාණුව තියෙන්නේ. මෙහෙම පුඩිමක් වගේ තමයි තියෙන්නේ කියලා තමයි තොම්සන් කියන විද්‍යාඥයා කිව්වේ. හරිද? එතකොට ඔයා මේකේ ඔයත් මේ විදිහටම highlight කරගන්න. හරිද? එතකොට ප්ලම් පුඩින් ආකෘතිය ඉදිරිපත් කරේ තොම්සන්. හරිද? රදර්ෆර්ඩ් විසින් ප්ලම් පුඩින් ආකෘතිය වැරදි බව ප්‍රකාශ කරමින් දැන් එයා දෙයක් හොයාගත්තානේ. ඊට පස්සේ රදර්ෆර්ඩ් මොකද කරේ? මේ ප්ලම් පුඩින් ආකෘතිය වැරදි කියලා කිව්වා. පරමාණුව හා සම්බන්ධ ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරන ලදී. එතකොට ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරේ රදර්ෆර්ඩ්. මේ ටික නම් බෝරින් වගේ ඇත්තේ ඒත් කමන්නේ වලට මේ වගේ ප්‍රශ්න තියෙනවනේ. ප්‍රශ්න කරද්දි බෝරින් ගතිය නැති වෙයි. එහෙනම් අහගෙන ඉන්න. රදර්ෆර්ඩ්ගේ ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය සඳහා රන්පත්‍ර පරීක්ෂාවේ නිරීක්ෂණ ඉවහල් වූ අතර එම ආකෘතිය මගින් ශක්ති මට්ටම් සංකල්පය විස්තර නොවිනි. එතකොට රදර්ෆර්ඩ් කියන කෙනා මෙන්න මේ ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරේ රන්පත්‍ර පරීක්ෂාව පාවිච්චි කරලා. ඔයා ওই තියරි ඉගෙන ගන්න කාලේ ඒ ලෙවල් වලට ආපු මුල් කාලේ ඔය රන්පත්‍ර පරීක්ෂාව ඉගෙන ගන්න ඉති. ඒ රන්පත්‍ර පරීක්ෂාවේදී කරේ මෙහෙම හිතන්නකො පරමාණුව. එයා ඇල්ෆා අංශු යවුවා. හරිද? මෙහෙම ඇල්ෆා අංශු යවුවා. එයා යවුවේ නම් මෙහෙම පරමාණුව නෙමෙයි තුනී රන්පත්‍රයක් කරා. හරිද? එතකොට එයා දැක්කා නිකම් මං කතාව කියන රන්පත්‍ර පරීක්ෂාව අපේ සිලබස් එකේ තියෙන හින්දා හැබැයි කවදාවත් පාස් පේපර්ස් වලවත් අහලා නැහැ. එයා කිව්වා මේ ඇල්ෆා අංශු වලින් ගොඩක් ඒවා මෙහෙම ගමන් මඟ වෙනස් කරන්න නැතුව කෙලින්ම ගියා කියලා. හරිද? නිරීක්ෂණය දැකපු දේවල් ටික මුලින්ම කියන්නේ. ඊට පස්සේ එයා කිව්වා සමහර ඒවා මෙහෙම අපගමනය වුණා කියලා. සමහර ඒවා මෙහෙම ආපහු හැරිලා ආවා කියලා කිව්වා. තේරුණාද? රන්පත්‍ර පරීක්ෂාව කියන එක කරාට පස්සේ එයා දැක්ක ගොඩක් ඒවා ගමන් මඟ වෙනස් කරන්න නැතුව ගියා. ඊට පස්සේ ටිකක් එව්වා හැරිලා ගියා. ටිකක් එව්වා ආපස්සට ආවා. හරිද? මේ මෙහෙමයි. සමහර අය මේවා ඉගෙනගෙන ඇති. යාට කටපාඩනොත් ඇති. ඒත් දැන් මේ ක්ලාස් එකට ඇවිල්ලා තියෙන කොහොම හරි S එකක් ගන්න, C එකක් ගන්න, ඒකක් B එක ඒකක් කරගන්න එහෙමනේ. ඒ හින්දා මට මුලින් ඉඳලා කියන්න වෙනවා. ඒ හින්දා අර අහගෙන ඉන්න එහෙම පුළුවන් කෙනාට අහගෙන හිටියා කියන බැරි වෙන්නේ. හරිනේ? එතකොට මේ තුන තමයි රදර්ෆර්ඩ් ඔය රන්පත්‍ර පරීක්ෂාවේදී දැක්කේ. හරිද? ඊට පස්සේ මෙයා මේ දැකපු දේත් එක්ක
මෙයා කිව්වා දැන් එයා දැක්කනේ මේ ගොඩක් ඒවා මෙහෙම ගමන් මඟ වෙනස් කරන්න නැතුව ගියා කියලා. දැන් අපිට පාරක වුණත් කෙලින් යන්න පුළුවන්. බාධා නැති වෙනකොටනේ. ඒ හින්දා එයා කිව්වා පරමාණුව ගත්තාම එකේ ගොඩාක් තියෙන්නේ හිස් කියලා. හිස් අවකාශයක් තියෙන්නේ කියලා කිව්වා. හරිද? ඔය අහන්නේ හරිද කෙමිස්ට්‍රි විදිහට කිව්වම. ඊට පස්සේ දැන් සමහර ඒවා මෙහෙම ආපස්සට හැරුණානේ. එතකොට එයා කිව්වා මැද තියෙනවා මෙහෙම ගමන් මඟ වෙනස් කරානේ. මැද තියෙනවා ස්කන්ධයේ එක රාශී වුණ කොටසක්. හරිද? ඒක තමයි. ඊට පස්සේ ආයෙ මෙයා කිව්වා පරමාණුව කියන්නේ ඒකාකාරී දෙයක් නෙමෙයි. ඒකාකාරී දෙයක් නම් මෙහෙම ගමන් මගවල් තුනක් තියෙන්න බෑනේ. ඒක තමයි යා කිව්වේ. තේරුණාද? නිකන් අයිඩියා එකක් තියාගන්න. ඒක තේරුණ නැති වුණාට ලොකු මේ ප්‍රශ්නයක් එන්නේ නැහැ. හරි. හැබැයි රදර්ෆර්ඩ් ඔච්චර දේවල් හොයාගෙන වැඩේ කරාට මෙයාගේ ආකෘති ඉදිරිපත් කරාට එයාට ශක්ති මට්ටම් ඒ කියන්නේ දැන් අපි ඔය ඉගෙන ගන්නේ පළවෙනි ශක්ති මට්ටම දෙවෙනි ශක්ති මට්ටම තුන්වෙනි ශක්ති මට්ටම හතරවෙනි ශක්ති මට්ටම ඊට පස්සේ පළවෙනි එකෙත් උපේවුවා මෙහෙම තියෙනවා දෙවෙනි එකෙත් උපේවා මෙහෙම තියෙනවා අපි එහෙම ඉගෙන ගන්නවනේ හැබැයි එයාගේ ආකෘති එහෙම ශක්ති මට්ටමක් ගැන කිව්වේ නැහැ එයා කිව්වේ මේ එක රවුමක් ඇතුලේ තමයි මේ ඔක්කොම වැඩ වෙන්නේ එහෙම දෙයක් කිව්වා ඊට පස්සේ පරමාණුක වර්ණාවලී සහ අයනීකරණ ශක්ති සම්බන්ධ දත්ත ඉවහල් කරගනිමින් ඊට පස්සේ ටික කාලයක් යනවා ටික කාලයක් ගියාට පස්සේ මේ ටික බෝරින් නැති මම මේ මුල් පොයින්ට් 4 විතරයි ඔහම දීලා තියෙන්නේ. ඒ ටික හැමම අහලා තියෙනවා ප්‍රශ්නවල. ඊට පස්සේ ටික කාලයක් ගියාට පස්සේ ඔය අවශෝෂණ වර්ණාවලිය විමෝචන වර්ණාවලිය ඔහම ලොකු ලොකු වචන තියෙනවා ඒවා පස්සේ කියලා දෙන්නම්. එව්වයි අයනීකරණ ශක්තිය ඕකත් O level කාලේ නම් අයනීකරණ ශක්තිය තිබිලා තියෙනවා නිකන් සාමාන්‍ය විදිහට හිතනකො ඉලෙක්ට්‍රෝන ගලවනවා. එහෙම එකක්. අන්න ඒක ඒ වගේ දත්ත ඉවහල් කරගෙන නීල්ස් බෝ විසින් ශක්ති මට්ටම් සංකල්පය විස්තර කරන පරමාණුවේ න්‍යෂ්ටික ආකෘති ඉදිරිපත් කරන ලදී. හරි. මේ පොයින්ට් හතරෙන් මම පාඩම් කරගන්න කිව්වේ මුලින්ම පළවෙනි එක තමයි මෙහෙම නෝට් එක ලියන්න නම් එපා පෑන අතර ගන්නත් එපා. මොකද හිමීට නෝට් එක මම දෙන්නම්. මුලින්ම ඔයා පාඩම් කරගන්න ඕනේ ඉලෙක්ට්‍රෝනයි ප්‍රෝටෝනයි මික්ස් එකක් කියලා තමයි මුලින්ම හොයාගත්තේ. ඒක මොකක්ද ආකෘතිය? ප්ලම් පුඩින් ආකෘතිය. ඒක ඉදිරිපත් කරේ ජේ.ජේ. තොම්සන්. ඊට පස්සේ එයාගේ එක වැරදි කියලා රදර්ෆර්ඩ් කිව්වා. රදර්ෆර්ඩ් කියලා ඉවර වෙලා එයා ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරා. මොකක් උපකාරී කරගෙනද? රන් පත්‍ර පරීක්ෂාව උපයෝගී කරගෙන තමයි ආයක කරේ. හැබැයි යාගේ ශක්ති මට්ටමක් ගැන කියවුන්නේ නැහැ. ඊට පස්සේ නීල්ස් බෝ කියලා කෙනෙක් එනවා. එයා මේ ශක්ති මට්ටම් සංකල්පය විස්තර කරලා න්‍යෂ්ටික ආකෘතිය මොඩිෆයි කරපු එක තමයි කරේ. හරිද? ඊට පස්සේ දැන් ඔය හතර ඔහොම පාඩම් කරගෙන ඊට පස්සේ තව මම විද්‍යාඥයෝ ලිස්ට් එකක් දීලා තියෙනවා. හරිද? පරමාණුක ව්‍යුහය සම්බන්ධ තොරතුරු හොයාගන්න දායක වුණ අය. සාමාන්‍යයෙන් ඒ ටික මතක තියාගන්න. ඉලෙක්ට්‍රෝනය හොයාගත්තේ ජේ.ජේ. තොම්සන්. දැන් අපි ජේ.ජේ. තොම්සන්ගේ ඊට කලින් ඉගෙන ගත්තේ මොකද්ද? ප්ලම් පුඩින් ආකෘතිය. ප්‍රෝටෝනය හොයාගත්තේ අර්නස්ට් රදර්ෆර්ඩ්. අර්නස්ට් රදර්ෆර්ඩ්ගේ ඊට කලින් අපි ඉදිරිපත් මේ ඉගෙන ගත්ත දේ තමයි න්‍යෂ්ටික ආකෘතිය. ඊට පස්සේ නියුට්‍රෝනය හොයාගත්තේ ජේම්ස් චැඩ්වික්. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝනය ආරෝපණය මේකට එයා පැට්‍රිකල් එකක් කරා අපිට ඒක සිලබස් එකේ ඉගෙන ගන්න නැහැ. නම හැබැයි තියෙනවා තෙල් බින්දු පරීක්ෂාව කියලා එකකින් මිලිකන් තමයි හොයාගත්තේ. ඉලෙක්ට්‍රෝන ඉබදීමේ අනුපාතය කියන්නේ E කියන්නේ ඔය වගේ දෙයක් තිබ්බොත් ඔයා නොදන්න දෙයක් ඒක පැන්සලෙන් පොයින්ට් කරගත්තට කමන්නේ නැහැ. හැමදේම මේක නැහැනේ. හරි තව දෙයක්. දැන් ඔයාලට මේක රිවිෂන් එකක් වගේ ඔයා ඒ කාලේ ලියපු පොත්වල දේවල් හිතන්න. හරි. ඉලෙක්ට්‍රෝනයේ ඉබදීමේ අනුපාතය කියන්නේ E කියන්නේ ආරෝපණය. සිම්පල් M කියන්නේ ස්කන්ධය. ආරෝපණය බෙදීමේ ස්කන්ධය අගෙත් තියෙනවා. ඒක අපිට ලොකුවට නැහැ සිලබස් එකේ. එහෙම අහන්නෙත් නැහැ. ඉබදීමේ අනුපාතය හොයාගත්තේ තොම්සන්. ඊට පස්සේ තොම්සන්ගේ එතකොට වැඩ තුනක් ඉගෙන ගත්තා. එහෙම තමයි පාඩම් කරන්න ඕනේ. තොම්සන් දැන් තුන් තැනකදී හොුණානේ ඒක. ආය අපි පාඩම් ඉලෙක්ට්‍රෝනය තොම්සන්. ඉබදීමේ අනුපාතය තොම්සන්. ප්ලම් පුඩින් තොම්සන්. එහෙම පාඩම් කරන්න ඕනේ. එතකොට අපේ සිලබස් එකේ ජේ.ජේ. තොම්සන්ගේ වැඩ තුනක් තියෙනවා. ඒ තමයි ප්ලම් පුඩින් ආකෘතියයි ඉලෙක්ට්‍රෝනයයි ඉලෙක්ට්‍රෝනයේ ඉබදීමේ අනුපාතයයි. රදර්ෆර්ඩ්ගේ වැඩ දෙකක් තියෙනවා. න්‍යෂ්ටික ආකෘතියයි ප්‍රෝටෝනය.
ඊට පස්සේ පළමුවෙන්ම මූලද්‍රව්‍යයන්ගේ පරමාණුක ක්‍රමාංකය එක හොයාගත්තේ මෝස්ලි. විකිරණශීලීතාවය හෙන්රි බෙකරල්. ධන කිරණ යූගන් කියලාත් එයාට කියනවා ගෝල්ස්ටයිනි. හරිද? මෙහෙමයි ගොඩාක් විද්‍යාඥයෝ ගාව ඇති. හැබැයි ඒ ඔක්කොම අපෙන් අහන්නේ දැන් අපිට 2010 ඉඳලා 2025ට යනකම් 10 11 12 13 14 15 ඒ කියන්නේ පේපර්ස් 16ක් යනකම් අහපු වගේ තියෙන ප්‍රශ්න බලමු මේවද තියෙන්නේ කියලා. හරිද? මේ ටික හොඳට පාඩම් කරගන්න ඕනේ. එකපාරක් ඔයා මේවා ලියන්නත් ඕනේ. හරිද? ලියලා විභාගෙට කලින් MC ෆිසික්ස් එක ඉවර වෙලා කෙමිස්ට්‍රි MCQ එකට දවස් දෙකක් තියෙනවා. ඒ දවස් දෙක ඇතුළත අනිවාර්යෙන්ම මේ පොත කරන්න. ඒ හින්දා තමයි මේ ප්‍රශ්න ටික වට යටින් දාන්නේ. මේ තියරිය කරා ඊට පස්සේ මේ ටික කරා. අනිවාර්යෙන්ම මේ වගේ ප්‍රශ්නයක් තමයි එන්නේ. දැන් මං හිතනවා ඔයාලා ගාව පාස් පේපර් පොත නම් ඇති කියලා. 2014 පළවෙනි MCQ එක ගන්නකො. හරි. මං හිතනවා මේ අර පාස් පේපර් පොත නැත්නම් මේ අනිවාර්යයෙන්ම ගන්න පාස් පේපර් තමයි විභාගෙට එන්නේ. අනිත් සබ්ජෙක්ට් එකටත් එන්න ගමු. ඒකේ අහනවා නියුට්‍රෝනය සොයාගන්නය ලද්දේ. ඉතින් නිකම්ම අපි ඉගෙන ගත්තානේ. කවුද? ජේම්ස් චැඩ්වික්. හරි. ඒක නිකන් අපි ඒ උත්තරේ ගහන එක නෙමෙයිනේ අපි කරන්න ඕනේ. මේ බලන්නකෝ. නීල්ස් බෝ විසිනි. නීල්ස් බෝ මොනවද හොයාගන්නේ? එතකොට ඔයා පාඩම් කරන්න එහෙම. දැන් ඔයාලට මෙතන උත්තරයක් තියෙනවානේ නීල්ස් බෝ. නීල්ස් බෝ මොනවද හොයාගත්තේ? නීල්ස් බෝ හොයාගත්තේ ශක්ති මට්ටම් සංකල්පය. ඊට දෙවෙනි එක අර්නෙස්ට් රදර්ෆර්ඩ්. රදර්ෆර්ඩ්ගේ වැඩ අපේ සිලබස් එකේ දෙකක් තියෙනවා. ඒ තමයි එයා තමයි ප්‍රෝටෝනය හොයාගත්තේ. න්‍යෂ්ටික ආකෘතිය හොයාගත්තේ. ජේම්ස් චැඩ්වික් එයා තමයි නියුට්‍රෝනය හොයාගත්තේ. එහෙනම් උත්තරේ ඒක. ඊපස්සේ ඇල්බර්ට් අයින්ස්ටයින්. ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ වැඩ අපි අපේ සිලබස් එකේදී කතා කරනව නැහැ. එව්ගන් ගෝල්ස්ටයිනින් හොයාගත්තේ ධන කිරණ. විභාගෙ දෙනම් ඔයා නියුට්‍රෝනය දැකපු ගමන් ජේම්ස් චැඩ්වික් ගන්න. හරිද? හැබැයි මෙතනදී ඔයා දැන් විභාගෙ නෙමෙයිනේ විභාග කට උඩ තියාගෙන ඉන්න වෙලාවක ඉන්න හින්දා ඒක විතරක් බලලා නිකන් ඉන්න නම් එපා. හරිද? ඒක අමාරුයි. මොකද ඊළඟ අවුරුද්දේ වගේ ඇහුවොත් එහෙම එව්ගන් ගෝල්ස්ටයින් මොකක්ද හොයාගත්තේ? රදර්ෆර්ඩ් මොනවද හොයාගත්තේ? නීල්ස් බෝ මොනවද හොයාගත්තේ? ඇහුවොත් බෑනේ මේ ප්‍රශ්නේ නෑනේ. හරි. මං හිතනවා තේරුණා කියලා. එතකොට ඒකයි මං කිය මම දෙන පොයින්ට්ස් එක ඇතුලේ අනිවාර්යෙන්ම ඔයාලට 2010 ඉඳලා 2025ට ඉගෙන ගත්ත හැම පොයින්ට් එකම මම උගන්වනවා. හරිද? තව එක දෙයක් ඔයා කරගන්න. දැන් අපි කරන ප්‍රශ්න තියෙනනේ ඒවා පුළුවන් නම් ඔයා හයිලයිට් කරගන්න. හරිද? මේ මට විනාඩි 5ක් දෙන්න මේ ටික ලියා ගන්න.
හරි. ඊළඟට 2015 පළවෙනි එක. ඔයාලා මේ ප්‍රශ්න ටික කරන්න 2015 පළවෙනි. මෙහෙම ආයෙ මේ MCQ වලට විවරණ ලියන්න ඕන මේ පොයින්ට්ස් ටික ලියන්න. ඊට පස්සේ ප්‍රශ්න ටික කරන්න ඕනේ මේ ටික කියලා දාගන්න. ඒවා හිතින් හරි කොළවල හරි කරන්න පොතේ කරන්න එපා. ඒ කියන්නේ මම දැන් කියවනේ 120 පොතක් ගන්න කියලා. ඒ පොතේ ඔයා ලියන්නේ මම මේ ලියලා තියෙන පොයින්ට්ස් ටික විතරයි. නැත්නම් ඉතින් විවරණයක් ආයෙ ඕනේ නැහනේ. හරි. ඒ ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම ඔයා කොළවල කරත් හිතින් හරි මේ එක එක විද්‍යාඥයා කරපු දේවල් හිතන්න. අපේ සිලබස් එකේ නැති අය ගැන ලොකුවට worry වෙන්න එපා. යාළුවා කොහොමත් උත්තර පහ හදන්න අපි බය හිතෙන උත්තරයක් කොහොමවත් දෙනවා. ඊට පස්සේ අහනවා 2015 පළවෙනි එකේ පරමාණුක ව්‍යුහයේ ප්ලම් පුඩින් ආකෘති ඉදිරිපත් කරන ලද්දේ. ටිකක් කල් කරනකොට මට තේරෙයි MCQ වෙච්චර අමාරු නැහැ කියලා. හරි. ප්ලම් පුඩින් ආකෘතිය කවුද ඉදිරිපත් කරේ? නිකම්ම තේරෙනවා ජේ.ජේ. තොම්සන්. නිකන් ඒක පොඩ්ඩක් දල වශයෙන් මතක් කරොත් ප්ලම් පුඩින් ආකෘතිය කියන්නේ මේ පරමාණුව කියන්නේ පුඩිමක් කියලා. ඒ පුඩිම ඇතුලේ තමයි ඉලෙක්ට්‍රෝනයි ප්‍රෝටෝනයි තියෙන්නේ කියන තමයි කිව්වේ. හරි. උත්තර පහ බලන්නකො පොඩ්ඩක්. ජෝන් ඩෝල්ටන්. ජෝන් ඩෝල්ටන් ගැන ඩෝල්ටන් වාදය හැම තියෙනවා. ඒවත් ලොකුවට දැන් ඉගෙනගෙනත් නැහැනේ. ජේ.ජේ. තොම්සන්. ජේ.ජේ. තොම්සන් කරේ ග්‍රහාකෘතියයි ආය නැත්තම් න්‍යෂ්ටික ආකෘතිය නැත්තම් ග්‍රහාකෘතියයි ආය හොයාගත්ත ප්‍රෝටෝනේ. ග්ලෙන් සීබෝග් විසිනි. එහෙම අපි ඉගෙනගෙන නැහැ. කලින් දෙවෙනි එකේ තිබ්බ ජේ.ජේ. තොම්සන්. ජේ.ජේ. තොම්සන් විසින් හොයාගත්තේ ඉලෙක්ට්‍රෝනයයි ප්ලම් පුඩින් ආකෘතියයි ආය ඉලෙක්ට්‍රෝනේ ඉපදීමේ මනුපාතයයි. එර්නස්ට් රදර්ෆර්ඩ් එයාගේ වැඩ දෙක තමයි කලින් මම කිව්වේ ප්‍රෝටෝනයයි ග්‍රහාකෘතියයි. මේ න්‍යෂ්ටික ආකෘතියට කියනවා ග්‍රහාකෘතිය කියලා. ඒකත් දාගන්න. ඊට පස්සේ 5 රොබර්ට් මිලිකන් කරේ ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණය හොයාගත්තා මොන පරීක්ෂණය මගින්ද? තෙල් බිඳු පරීක්ෂණය මගින්. එහෙනම් උත්තරේ 2. ඊට පස්සේ 2017 පළවෙනි එක. අනිවාර්යයෙන්ම පොයින්ට් කරගන්න මේ MCQ එක කරා කියන. එතකොට අපි විභාගයේ අවසන් මේක ඉවර වෙන්න යද්දි මම ඔය කරගෙන තියෙන MCQ වල පොයින්ට්ස් ටිකක් දෙන්න. 2010 ඉඳලා කියන්නේ ඉතින් අපිට ඒ 50 ගානේ ගත්තාම සෑහෙන්න කෙරිලානේ. 50 ගානේ 10ක් ගත්තත් ඒත් 500ක් එන්න 10ක් නෙමෙයි අපි 15ක් කරා. එතකොට 750ක් විතර MCQ කරලා. එතකොට ඒ 750ට මම පොයින්ට්ස් ඉගෙනගත්තා. දැන් මේ වෙලේ කොහොමත් ඔයා උත්තර නැති පේපර්ස් අර මොඩල් පේපර්ස් ගෙසින් ඒ වගේම නෙමෙයි කරන්න ඕනේ පාස් පේපර් පොත. හරිද? විභාගෙ ලඟුණා පොඩ්ඩක් ගෙසින් ටිකකට මේවා කරන්න කමන්නේ. මේ වෙලේ කරන්න ඕනේ අනිවාර්යයෙන්ම පාස් පේපර්ස් ටික. අනිවාර්යයෙන්ම මේ ටෙක්නික් එක ඔයා දවස් 2-3ක් කරද්දී ඔයාට තේරෙයි මේකෙන් ඔයා අනිවාර්යයෙන්ම දියුණු වෙනවා. කලින් වගේ නෙමෙයි තියරි වල ලොකු පොතක් අරන් පාඩම් කරනවා වගේ නෙමෙයි අපි පොඩි 120 පොතක ලියන්නේ. හරිද? ඒ හින්දා අනිවාර්යෙන් මේක හදන්න. ප්‍රශ්න බැලුවහම තේරෙන්නේ හැමදාම තියෙන එකම ටික. ඊට පස්සේ 2017 පළවෙනි එකේ අහනවා පරමාණුක ව්‍යුහය පිළිබඳව තොම්සන් ප්ලම් පුඩින් ආකෘතිය වැරදි බව ඔප්පු කළ විද්‍යාඥයා. දැන් හිතන්නකෝ විභාගෙදී ඔයා ටිකක් බය වෙලා ඉන්නේ. ඔයා මුල් ටික විතරක් කියවනවා. පරමාණුක ව්‍යුහය පිළිබඳව තොම්සන් දකින්න නැති වුණොත් එහෙම ප්ලම් පුඩින් ආකෘතිය ඉදිරිපත් කරේ. දැන් ඔයා මේ බෝල්ට් කරලානේ තියෙන විභාගෙදී ප්ලම් පුඩින් එක. එතකොට ඔයා කෙලින්ම ගහනවා තොම්සන්. ඒක වැරදි. හරිද? හැබැයි මේකේ තොම්සන් උත්තරයකුත් නෑ. මේක කියන්නේ තොම්සන්ගේ ප්ලම් පුඩින් ආකෘතිය වැරදි බව ඔප්පු කරපු විද්‍යාඥයා කවුද? කොහොමද තොම්සන්ගේ ප්ලම් පුඩින් ආකෘතිය වැරදි කියන්නේ? තොම්සන් කියවේ පරමාණුව කියන්නේ පුඩිමක් කියලා. ඊට පස්සේ රදර්ෆර්ඩ් කියනවා නෑ පුඩිමක් නෙමෙයි. ඒක මෙහෙම අසන්තෙක්ටික වෙන දෙයක්, මැද ස්කන්ධයක් තියෙන, වටේට හිස් අවකාශයක් තියෙන දෙයක් කියලානේ කිව්වේ. කවුද ඒක කිව්වේ? රදර්ෆර්ඩ් විසින් ග්‍රහාකෘතිය. ඒක අපි කෙලින්ම ලියලා තියෙනවා. ඒකයි මම අර පොයින්ට් 4 පාඩම් කරගන්න කිව්වේ මුලින්ම. මේ තියෙන දෙවෙනි එකේදී රදර්ෆර්ඩ් විසින් ප්ලම් පුඩින් ආකෘතිය වැරදි බව ප්‍රකාශ කරමින් පරමාණුව හා සම්බන්ධ ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරන ලදී. එහෙනම් උත්තරේ රදර්ෆර්ඩ්. එර්නස්ට් රදර්ෆර්ඩ් එයා තමයි උත්තරේ. රොබර්ට් මිලිකන් ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණය. නීල්ස් බෝ ශක්ති මට්ටම් සංකල්පය. යුගන් ගෝල්ඩ්ස්ටයිනි ධන කිරණ. මොස්ලි මොනවද හොයාගත්තේ?
මූලද්‍රව්‍යවල පරමාණුක ක්‍රමාංකය. එහෙනම් උත්තරේ 2019 එක. මම හිතනවා ඔයත් කරනවා කියලා පෙරලගෙනවත් try කරන්න. පහත දැක්වෙන එක සහ දෙක ප්‍රකාශ සලකන්න. පරමාණු මගින් අවශෝෂණය කරන හෝ විමෝචනය කරන ශක්තිය ක්වොන්ටමීකරණය වී ඇති බව. ඒක අපි ඉගෙනගෙන නැහැ. චුට්ටක් ඉන්න එක බලන්න. මම කියලා දෙන්න එක ගන්න. එහෙම කටපාඩම් කරන්න නැතුව ගන්න මම කියලා දෙන්න. ඊට දෙවෙනි එක බලන්නකෝ. කුඩා අංශු සුදුසු තත්ත්වය යටතේදී තරංගමය ලක්ෂණ පෙන්වුම් කරයි. පහත එක සහ දෙක ප්‍රකාශන වලින් දෙනු ලබන වාද ඉදිරිපත් වන විද්‍යාඥයා දෙදෙනා පිළිවෙලින්. මෙහෙම. අපි විද්‍යාඥයා ලිස්ට් එකේ ওই දෙක ලියලා නැහැ. හරිද? හැබැයි අපේ සිලබස් එකේ තියෙන සමීකරණ දෙකකින් තමයි මේක දීලා. හරිද? ඒ හින්දා අපිට ඒ කියන්නේ කටපාඩම් කරන්න නැතුව මේක ගන්න පුළුවන්. දැනට මම දාලා අයිඩියා එකක් දෙන්න. මම මේ ප්‍රශ්නේ දාලා හින්දා නැත්තම් මේක ඒ සමීකරණ ඉගෙන ගන්න කරා නම් හොඳයි. හරිද? ආයෙ පාරක් පොඩ්ඩක් බලන්න. මම සමීකරණ දෙකේ නම් කියන්නම්. ඒවා කරාම බලන්න. ඔය පරමාණු මගින් අවශෝෂණය කරන හරි විමෝචනය කරන හරි ශක්තිය අපි කියනවා ශක්ති පැකට් විදිහට තමයි ශක්තිය අවශෝෂණය හරි විමෝචනය හරි කරන්නේ කියලා. හරිද? ඔය අවශෝෂණය හරි විමෝචනය හරි කරන ශක්තිය හොයන්න සමීකරණයක් තියෙනවා අපි ඊළඟට ගන්නවා. තව දවසක් විතර යද්දී. ඒක හොයන සමීකරණය තමයි E සමානයි h nu. නැත්තම් ඔයා ඉගෙනගෙන ඇති E සමානයි hf කියලා. හරිද? මේකෙන් තමයි අපි ශක්ති පැකට් එකක ශක්තිය හොයන්නේ. තේරුණාද? ඔතන ඔය ශක්ති පැකට් එක අවශෝෂණය කරපු ශක්තියක් හෝ විමෝචනය කරපු ශක්තියක් වෙන්න පුළුවන්. හරිද? මේකේ E කියලා කියන්නේ මේක ලියන්න දඟලන්න එපා. පොඩියට උනම් පොයින්ට් කරලා තියාගන්න. නැත්තම් පස්සේ උගන්නන්න. E කියලා කියන්නේ අවශෝෂණය කළ හෝ පිට කළ ශක්තිය. H කියන්නේ ප්ලාන්ක් නියතය. හරිද? F new නැත්නම් F කියන්නේ එකම එකක් සංඛ්‍යාතේ. හරිද? එතකොට මේ ප්ලාන්ක් නියතය කියන එක මේ සමීකරණයට දාලා තියෙන්නේ ප්ලාන්ක් කියන විද්‍යාඥයාට ගරු කරන්න. එහෙනම් ඉතින් ප්ලාන්ක් කියන විද්‍යාඥයාට ගරු කරන්නේ නිකන් නෙමෙයිනේ. එයානේ මේක හොයාගෙන තියෙන්නේ. මේක හොයාගත්තා නම් එයා තමයි මේ සංසිද්ධිය කියපු කෙනා. හරිද? උත්තර ටික බලන්නකෝ. ලුවිඩි බ්‍රෝග්ලි නියතයක් නෙමෙයි මෙතන තියෙන ප්ලාන්ක් නියතයක්. එහෙනම් මෙහෙම දාගත්තා. එහෙම නෙමෙයි. විභාගෙදී නම් ඔයා මෙහෙම කපා ගන්න. එක වෙන්න බෑ. දෙක බලන්න. මැක්ස් ප්ලාන්ක්. මැක්ස් කියන කයල අපි පාඩම් කරන්නේ. ප්ලාන්ක් කියලා තියෙනවනේ ඒක වෙන්න පුළුවන්. තුන මැක්ස් ප්ලාන්ක් පුළුවන්. නීල්ස් බෝ කරේ ශක්ති සංකල්ප ඉදිරිපත් කරපු එක. නැතු ඔයා බෝ නියතය කියලා නෙමෙයිනේ කිව්වේ. ප්ලාන්ක් නියතය. එහෙනම් හතර වෙන්න ලුවිඩි බ්‍රෝග්ලි කියන අපි ඉගෙන ගත්තෙත් නෑ ඒක. තේරුණාද කියපු දේ? හරි. දැන් කලින් උත්තරේ හරියන්න තිබ්බේ 5න් එකක සම්භාවිතාවයක්. ඒ කියන්නේ 125යි. දැන් තියෙනවා 2න් එකක සම්භාවිතාවයක්. ඒ කියන්නේ 150. මේකදී වාසනාවට අනුව ගන්නත් පුළුවන්. හැම වෙන්නේ මේක තියරියක් තියෙනවා. හරිද? ඊට පස්සේ කුඩා අංශු සුදුසු තත්ත්වය යටතේදී තරංගමය ලක්ෂණ පෙන්වුම් කරයි. හරිද? ඔතනයි කුඩා අංශු කියලා කියද්දී එයා ඒ වාදේ කියද්දී කිවි ඉලෙක්ට්‍රෝන වැනි කුඩා අංශු කියලා. හරිද? මෙහෙම. අපි ඒකත් ඉගෙන ගන්නවා. ඒකත් අපේ සමීකරණයක් තමයි ජෙනරල් කෙමිස්ට්‍රි වල තියෙන්නේ. ඉලෙක්ට්‍රෝන වගේ චූටි අංශු වලට පුළුවන් එකම වෙලාවෙදී අංශුමය ලක්ෂණයි තරංගමය ලක්ෂණයි දෙකම පෙන්වන්න. හරිද? ඕක මේ ඩි බ්‍රෝග්ලි කියන විද්‍යාඥයා ඩි බ්‍රෝග්ලි සමීකරණයකින් කිව්වා. හරිද? එතකොට ඒක තමයි ලැම්ඩා සමානයි h බෙදීම mc. හරිද? මේකට තමයි මොකක්ද අපි කියන්නේ? ඩි බ්‍රෝග්ලි සමීකරණය. මේ ඔයා දැන් ආයෙ මේක හෙට රෙකෝඩින් එක බලන්න. බලද්දි පැන්සලෙන් හරි ආයෙවට ඕන නම් ඕවා ලියා ගන්න කොළවල කරගන්න. හැබැයි පොතේ ලියන්න එපා. පොයින්ට්ස් පොතේ අනිවාර්යයෙන්ම මම දෙන පොයින්ට්ස් විතරක් ලියන්න. මොකද ඒකේ ඔයා දන්නේ නැති දෙයක් පැන්සලකින් දාගත්තට කමක් නැහැ. එතනින් හට්ට ඒකේ ප්‍රශ්න කර කර ඒකේ තියන්න එපා. විභාගයට කලින් එන්නත් බය වෙනවා. ඒ කියන්නේ ලොකු පොතක් නේ.
ඒවා කොලවල කරන්න කොහොමද ඒ කොලවල කරන ඒවා තව එකපාරක් විභාගයට කලින් කොහොමත් කරන්න ඕනේ හින්දා ඒවා කොලවල තියාගන්න. මේ ඩී බ්‍රෝග්ලි සමීකරණයේ මේ ලැම්ඩා කියලා කියන්නේ ඩී බ්‍රෝග්ලි තරංගායාමය. H කියන්නේ ප්ලාන්ක් නියතය. ප්ලාන්ක් නියතය තිබ්බා කියලා මේක ප්ලාන්ක් නෙමෙයි හොයාගත්තේ. මොකද මේකේ ඩී බ්‍රෝග්ලි තරංගායාමයනේ තියෙන්නේ. M කියන්නේ ස්කන්ධය, C කියන්නේ ආලෝකයේ ප්‍රවේගය. හරිද? එතකොට ඔය එකම වෙලාවෙදී අංශුමය ලක්ෂණයි තරංගමය ලක්ෂණයි දෙකම පෙන්නනවා කියලා කිව්වේ මේ ඩී බ්‍රෝග්ලි තරංග ආයාමයෙන්. හරිද? ඒතර උත්තර දෙකයිනේ තියෙන්නේ. දෙවෙනි එකේ තියෙනවා ලුවී ඩී බ්‍රෝග්ලි, තුනේ තියෙනවා එනස් රදර්ෆර්ඩ්. කොහොමද අර්නස්ට් රදර්ෆර්ඩ්ගේ දේවල් අපි ඉගෙනගෙන තියෙනවනේ. කනෝෂට් ගැහුවත් ලුවී ඩී බ්‍රෝග්ලි කහන්න තිබ්බා. හරිද? නැත්නම් ඩී බ්‍රෝග්ලි තරංගායාමය ඉගෙන ගත්තාම මට ඔක තේරෙනවා. එකම අවස්ථාවේදී අංශුමය ලක්ෂණයි තරංගමය ලක්ෂණයි පෙන්නනවා කීප එක තමයි කිව්වේ. එහෙනම් උත්තරේ 2. හරිනේ? මේවා මේ රෙකෝඩින් එකේදී ආයෙ තියෙනවනේ. එතකොට මේවා කරලා ලියා ගන්න. ඊට පස්සේ ආයෙ තියෙනවා 2021 ඉක්මනට පෙන්නලා ගන්න. පරමාණුක ව්‍යුහය හා සම්බන්ධ පහත දැක්වෙන සොයා ගැනීම සලකන්න. හරි. කැතෝඩ කිරණ නලය තුල ධන කිරණ. කවුද ධන කිරණ හොයාගත්තේ? යුගන් ගෝල්ස්ටයිනි නැත්නම් යුගන් ගෝල්ස්ටයිනි. එතකොට බලන්න චුට්ටක් උත්තර පහ. එකේ කියනවා ජේ.ජේ. තොම්සන් වැරදි. දැන් ආයි ජේ.ජේ. තොම්සන්ගේ දේවල් මතක් කරන්න ඕනේ නේ. යුගන් ගෝල්ස්ටයිනි. යුගන් ගෝල්ස්ටයිනි තමයි හොයන්නේ. ඒක වෙන්න පුළුවන්. දෙක වෙන්න පුළුවන්. හෙන්රි බෙකරල් මොකක්ද හොයාගත්තේ? විකිරණශීලීතාවය. ජේ.ජේ. තොම්සන් එව්ගන් ගෝල්ස්ටයිනින් වෙන්න පුළුවන්. එහෙනම් උත්තරේ 2 හෝ 5. ඊළඟට බලන්න. සමහර න්‍යෂ්ටි වර්ග මගින් ඇති කරන විකිරණශීලීතාවය. අර මුල් ටික හිත දඟලන්න එපා. අගට යද්දි කියනවනේ විකිරණශීලීතාවය. විකිරණශීලීතාවය කවුද හොයාගත්තේ? හෙන්රි බෙකරල්. හරිද? එහෙනම් උත්තරේ එව්ගන් ගෝල්ස්ටයිනිනුයි හෙන්රි බෙකරලුයි. ඒ කියන්නේ උත්තරේ 5. ඊට පස්සේ 2025 එක 2025 පේපරේ නම් ඔන්ලයින් මේ හරි අරගන්න අනිවාර්යෙන් 25 පේපරේ කරන්න ඕන. ඒක අහනවා බලන්නකො 2020 පේපරේ කරලා ගියොත් බලන්නකො 25 දී තියෙනවා ඒ කියන්නේ අවුරුදු 5කුත් රිපීට් වෙනවා. එහෙනම් අපි ආය අවුරුදු 5ක දේවලුත් ආය අහනවා කියන එක කියන්න ඕනේ. හරිද? එතකොට දැන් හිතන්නකො අපි 2010 ඉඳලා කරනවා කියන ඔය අතර මොන හරි තමයි විභාගෙට එන්නේ. හරි බලන්නකො මොකක්ද අහන්නේ කියලා 25 අපිට දෙන අලුත්ම පේපරේ. හෙන්රි බෙකරල් වඩාත්ම ප්‍රචලිත වනුයේ පාතු සඳහන් කුමන සොයා ගැනීම සඳහාද? දැන් ඉතින් අපි 2020 පේපරෙත් මේක කිව්වා මොනව සම්බන්ධයෙන්ද? විකිරණශීලීතාවය. හරිනේ? පදාර්ථයේ අංශු ද්විත්ව ස්වභාවය, න්‍යෂ්ටික ව්‍යුහය, නියුට්‍රෝන, එක්ස් කිරණ, විකිරණශීලීතාවය. උත්තරේදී කොහොමත්ම අපි දන්නවා විකිරණශීලීතාවය සම්බන්ධ සොයා ගැනීම කරේ හෙන්රි බෙකරල් කියලා. හරිනේ? ඔච්චරයි අපේ අහලා තියෙන ප්‍රශ්න. වට තේරුණුනේ 2020 අපේ අනිවාර්යෙන්ම 25 දී හැවුවා කියන්නේ අවුරුදු 5ක එතන මේවා කරලා තියෙනවා. හැබැයි ඊට වැඩි 2010 ඉඳලා කරන තවත් හොඳයි. හරි. මේ ටික මේ කොහොමත් මේ පොයින්ට්ස් දෙක එතකොට ඔයා කරන්න ඕනේ පොත ගත්තා. මේ පොයින්ට් එක ලිව්වා. ඊට පස්සේ ඒක හොඳට පාඩම් කරා එකපාර. ඊට පස්සේ මම මේ කරා වගේ පළවෙනි ප්‍රශ්නේ ඉඳලා මම ලියලා තියෙනවා ලිස්ට් එක. ඒ ටික හොයාගත්ත. පළවෙනි එක ගත්ත, දෙවෙනි එක ගත්ත, තුන්වෙනි එක ගත්ත, හතර ගත්ත. හැම කර යද්දි ඔයා මෙහෙමයි මම දැන් එකක විද්‍යාඥයෙක් ගැන දැන් එව්ගන් ගෝල්ස්ටයිනෙන් ගත්තාම එයා ගැන එකක කිව්වොත් ඊළඟ එකේදී කිව්වේ නෑ. හැබැයි ඔයා එහෙම නෙමෙයි. ඔයා ආයේ පාරක් එක කියන්නේ. හරිද? ඊට ඊළඟට මං හිතනවා තේරුණා කියලා. ඊළඟට උපපරමාණුක අංශු සම්බන්ධ තොරතුරු. මොනවද උපපරමාණුක අංශු කියලා කියන්නේ? උපපරමාණුක අංශු කියලා කියන්නේ පරමාණුව ඇතුලේ තියෙන අංශු වලට. හරිද? මොනවද පරමාණු ඇතුලේ තියෙනවා කියලා අපි ඉගෙනගෙන තියෙනවනේ 10 11 දී ඉඳලම ඉගෙනගෙන තියෙනවා. ඉලෙක්ට්‍රෝනයි, ප්‍රෝටෝනයි, නියුට්‍රෝනයි තමයි පරමාණුව ඇතුලේ තියෙන්නේ කියලා. හරිද? එතකොට මේ ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන ගැන අපි දැන් එක පොයින්ට් එකක් කලින් ඉගෙන ගත්තා. මොකක්ද අපි ඉගෙන ගත්ත පොයින්ට් එක? ඉලෙක්ට්‍රෝනය හොයාගත්තේ ජේ.ජේ. තොම්සන්. ප්‍රෝටෝනය හොයාගත්තේ රදර්ෆර්ඩ්. නියුට්‍රෝනය හොයාගත්තේ ජේම්ස් චැප්මන්. ඒක දැන් මම උගන්වපු එක.
තව එකක් අපි ඉගෙන ගත්ත ඉලෙක්ට්‍රෝනය ගැන. ඉලෙක්ට්‍රෝනයට පුළුවන් එක ඉගෙන ගත්ත අර පොයින්ට්ස් එක නෙවෙයි ප්‍රශ්නක තිබෙන. ඉලෙක්ට්‍රෝනයකට පුළුවන් එකම වෙලාවේදී අංශුමය ලක්ෂණක් තියන්න, තරංගමය ලක්ෂණක් තියන්න. අන්න ඒකට මම සමීකරණයකුත් කිව්වා ඩි බ්‍රෝග්ලි සමීකරණය. ඒකෙදී ආ කිව්වා ඩි බ්‍රෝග්ලි තරංග ආයාමය ලැම්ඩා කියන කෙන සමානයි h බෙදීම mc කියලා. කොහොම මේ ආයෙ මතක් කරගන්න. එතකොට ලේසි. හරි. දැන් මම ඒකෙදිත් පොයින්ට්ස් 4ක් දීලා තියෙනවානේ. ඒ 4 මුලින්ම අපි බලමු. ඒ 4ට අමතරව දෙයක් තිබ්බොත් එහෙම කියලා දෙන්න. හරිද? ප්‍රශ්න ටික චෙක් කරනවානේ. එතකොට බලන්න. පොත ඔයාලත් highlight කරගන්න. එතකොට මම බොරුවක් කරනවා නම් මට තේරෙනවානේ. එහෙම නැහැ. හරිද? ඔයාලට ඔක්කොම ප්‍රශ්න ටික මෙතන දාලා තියෙන්නේ. එතනින් හරියට ප්‍රශ්න අහලා නැහැ. හරි. ඉලෙක්ට්‍රෝනය, ප්‍රෝටෝනය සහ නියුට්‍රෝනය යන උපපරමාණු අංශු පිළිවෙලින්. දැන් දන්නවනේ ඉලෙක්ට්‍රෝනය තොම්සන්, ප්‍රෝටෝනය රාදර්ෆර්ඩ්, නියුට්‍රෝනය චැඩ්වික් යන විද්‍යාඥයන් විසින් අනාවරණය කරගන්නා ලදී. අනාවරණය කරගන්නවා කියන්නේ හොයාගත්තා කියලා. හරිද? 2. මිලිකන් විසින් ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණයද. එකත් අපි ඉගෙන ගත්තා. මිලිකන් තමයි ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණය හොයාගත්තේ. එයා කරපු ප්‍රැක්ටිකල් එකේ නම තෙල් බින්දු පරීක්ෂාව. තොම්සන් විසින් ඉලෙක්ට්‍රෝනයේ ඉබෙදීම m අනුපාතයේද නිර්ණය කරන ලදී. ඔව් තොම්සන්ගේ හොයා ගැනීමක් තමයි ඉබෙදීම m අනුපාතය කියලා කියන්නේ. ඊට පස්සේ ප්‍රෝටෝනය සහ නියුට්‍රෝනය ස්කන්ධය අතින් එකිනෙකට ආසන්න වුවද ප්‍රෝටෝනයයි නියුට්‍රෝනයයි ස්කන්ධ සමානයි. අපි දන්නවා O level කාලෙදී තිබිලා තියෙනවා. මතකද දන්නේ මම ඒක. ප්‍රෝටෝනික ස්කන්ධයෙන් එක බෙදීම 1800ක් වගේ පොටි යගයක් තමයි ඉලෙක්ට්‍රෝනික ස්කන්ධය. ප්‍රෝටෝනයේ නියුට්‍රෝනික ස්කන්ධයේ ආසන්න වශයෙන් සමාන වුණාට ප්‍රෝටෝනයකට වැඩිය සෑහෙන ස්කන්ධය අඩුයි ඉලෙක්ට්‍රෝනය. ඒක පොඩි කාලේ අපි ඉගෙනගෙන තියෙන එක. හරිද? මේකේ කියනවා පළවෙනි දෙක අපි කලින් ඉගෙන ගත්ත එකක්නේ. ප්‍රෝටෝනය සහ නියුට්‍රෝනය ස්කන්ධය අතින් එකිනෙකට ඉතා ආසන්න වුවද නියුට්‍රෝනියක ස්කන්ධය ප්‍රෝටෝනියක ස්කන්ධයට වඩා සුළු වශයෙන් වැඩිය. තේරුණාද කියපු පොයින්ට් එක? එතකොට ස්කන්ධය අඩුම කාගේද? ඉලෙක්ට්‍රෝනේ. ඊට පස්සේ වැඩිම නියුට්‍රෝනේ, මැද තමයි ප්‍රෝටෝනේ. ඔක තමයි කිව්වේ. නියුට්‍රෝනික ස්කන්ධය සුට්ටක් ප්‍රෝටෝනේ ස්කන්ධයට වැඩිය වැඩි කියන එක තමයි කිව්වේ. හරිද? ඒක මතක තියාගන්න. බලමු අපි ප්‍රශ්නත් එක්ක. ඊළඟට එකත් ඉගෙන ගත්ත එක. ඉලෙක්ට්‍රෝන එකම අවස්ථාවේදී අංශුමය සහ තරංගමය ගතිගුණ පෙන්වුම් කරයි. ඔක කිව්වේ ඩි බ්‍රෝග්ලි සමීකරණය මගින් තමයි. ඒක කියව ලැම්ඩා බෙදීම h බෙදීම mc. ලැම්ඩා කියලා කිව්වේ ඩි බ්‍රෝග්ලි තරංගායාමය. ඒක මීටර වලින් ආදේශ කරන්නේ. h කියන්නේ ප්‍රාඥ්‍යතේ. ප්‍රාඥ්‍යතේ අගේ දීලා තියෙනවා. ඒක විභාගෙදිත් එනවා. m කියන්නේ ස්කන්ධය කිලෝග්‍රෑම් වලින්, c කියන්නේ ආලෝකයේ ප්‍රවේගය. ආලෝකය කියන විද්‍යුත් චුම්බක විකිරණයක්. විද්‍යුත් චුම්බක තරංගවල ප්‍රවේගය 3 වැඩි කිරීම 18යි ms ඍණ 1. අතන තිබ්බේ නැති එකකට තිබ්බේ තුන්වෙනි පොයින්ට් එක විතරයි. හරිද? හරි. දැන් ප්‍රශ්න දෙකක් ඒකෙන් තියෙනවා. අර මේ නියුට්‍රෝන හොයාගත්ත ඒ ප්‍රශ්න ආයෙම ලියවෙන ඒවා අපි කරානේ. 2010 16 වෙනි ප්‍රශ්න. ඉක්මනට පෙරලා ගන්න. නැත්නම් ඔයා 2010 ඉඳලා පේපර්ස් ටික කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න? මේ MCQ පේපර්ස් ටික. මම හිතනවා අර මොනවත්ම වැඩ කරපු නැති කෙනෙක්ට උනත් තේරෙනවා කියලා. ගොඩක් සරලව කිව්වේ. අර නෝට් ලියන්නත් එපා කියලා කිව්වේ. ඒකට ඔයාලා ප්‍රශ්න කරන්න මේව කරන්නේ නැහැ. ඔයාලා නෝට් එකට ફોකස් කරනවා ඒ හින්දා. හරි. බලන්න. පහත දැක්වෙන ඒවායින් කුමන වගන්තිය උපපරමාණු අංශු සම්බන්ධයෙන් සත්‍ය නොවන්නේද? පැරදි එක තමයි අහන්නේ. බලමුකෝ. ඉලෙක්ට්‍රෝන තරංගමය ලක්ෂණ සහ අංශුමය ගතිගුණ යන දෙකම පෙන්වයි. මොකක්ද එතනදි කියන්නේ? ඒක කලින් අපි 2017 පේපර් එක කරද්දිත් ඔක් කිව්වනේ මම. මොකද්ද? මේක කියවේ කවුද? ඩි බ්‍රෝග්ලි කියන විද්‍යාඥයා. ඒක හරි. ඊළඟට පරමාණුක ඇති ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වටා ඇති පාක්ෂික ලෙස හඳුන්වනු ලබන ත්‍රිමාන අවකාශමය ප්‍රදේශවල පැතිරී ඇත. අපි දන්නවා ශක්ති මට්ටම් දන්නවා. ඒ ශක්ති මට්ටම් ඇතුලේ පාක්ෂික තියෙනවා. කොහොම දෙයක් ඉගෙනගෙන තියෙනවා. හැබැයි මොම පොයින්ට් එකක් දැන් අපි ඉගෙන ගත්තේ නැහැ.
පොඩ්ඩක් දෙවෙනි එක තියමු. දෙවෙනි එකේ සත්‍යයක් තියෙනවා. හැබැයි අපි කන්ෆර්ම්ලි ඉගෙනගෙන නැහැ. හැබැයි පළවෙනි එක අපි කන්ෆර්ම්ලි දැන් ඉගෙන ගත්තා. හරිද? එහෙම තමයි අපි ටික තමයි දියුණු වෙන්නේ. මේක අපි පොඩ්ඩක් ඉගෙනගෙන තියෙනවා යම් තියෙදි. දැන් මම බලන්නේ කියවනේ ඔය ටී පෙරේද. එතකොට දැන් ඔය චූටි අවබෝධයක් තියෙනවා ශක්ති මට්ටම් ඉගෙනගෙන මේ ශක්ති මට්ටම් තමයි කාක්ෂික වලින් කියවුනේ. ඒක අපි කන්ෆර්ම් කරලා දැන් ඉගෙන ගත්තේ නැහැ. එහෙනම් ඒක තියෙනවා. ඊට පස්සේ අධිශක්ති අල්ෆා අංශුව මගින් බෙරීලියම් විවරණය කළ අවස්ථාවේදී නියුට්‍රෝනය අනාවරණය කරගන්නා ලදී. එච්චර ලොකු පැරණුම් දෙයක් කොහොමත් අපි ඉගෙනගෙන නැහැ. නියුට්‍රෝනය අපි දන්නවා ජේම්ස් ටැඩ්වික් හොයාගත්ත. බලමුකෝ අපි නිශ්චිතවම වැරදි දෙයක් තියෙනවද කියලා. 4 නියුට්‍රෝනය ආසන්න වශයෙන් ප්‍රෝටෝනීය ස්කන්ධයට සමාන වෙන අතර ආසන්න වශයෙන් සමාන වෙනවා. ඔව් අපි ඒකත් ඉගෙන ගත්තානේ. එකිනෙකට ආසන්නයෙන් සමාන වුණත් අපි කිව්වා ආසන්නයෙන් යාලත් කියන්නේ හරියටම දෙන්න සමානයි කියලා කියන මෙතන යාලා කියන ආසන්න වශයෙන්. හරි. ආරෝපණයක් රහිත අංශුවකි. හරි ඒක. ඇයි පොඩි කාලේ ඉඳලා අපි ඉගෙනගෙන තියෙනවා මොනවද? ආරෝපණය උපපරමාණුක අංශුව. මම මේ පොඩේම මේ මොනවත්ම දන්නේ නැති කෙනෙකුට කියන හිතන කියන්නේ. එතකොට ඉලෙක්ට්‍රෝනයේ ආරෝපණයේ ඍණ 1යි. ප්‍රෝටෝනයේ ආරෝපණයේ ධන 1යි. නියුට්‍රෝනයේ ආරෝපණයේ 0යි. ඔයා මතකයිනේ. මොකද්ද කියන්නේ මෙතනදී? නියුට්‍රෝනය ආසන්න වශයෙන් ප්‍රෝටෝනයේ ස්කන්ධයට සමාන වෙන හරි ආරෝපණයක් රහිත අංශුවකි. එක හරි. එකත් නිශ්චිතවම හරි, හතරත් නිශ්චිතවම හරි, දෙකේ යම් සත්‍යයක් තියෙනවා. අපි සත්‍යයි කියලා දන්නවා. අපි කන්ෆර්ම් කරලා මෙතනදී ඉගෙන ගත්තේ නැහැ. හතර අපි කොහොමවත් ඉගෙනගෙන නැහැ. හතර නෙමෙයි සරි 3. ඊළඟට මූල ද්‍රව්‍යයක ඇති සමස්ථානික වල ප්‍රෝටෝන සංඛ්‍යා එකිනෙකට වෙනස් වේ. ඒක නම් පොඩ්ඩක් මේ O level දැනුමෙන් චෙක් කරලා තියෙනවා. පොඩි කාලේ ඉඳලා අපි ඉගෙනගෙන තියෙනවා පරමාණුක වල සමස්ථානික කියලා කියන්නේ පරමාණුක ක්‍රමාංකයේ සමාන වෙන ස්කන්ධ එකිනෙකට වෙනස් අංශු වලට තමයි අපි කියන්නේ සමස්ථානික කියලා. අර පොඩි කාලේ O level කාලේ අපි ඉගෙන ගත්තේ පෝට්‍රියම්, ඩියුටීරියම්, ට්‍රිටියම් කියන මෙහෙම හයිඩ්‍රජන් 1 කියන කෙනා, හයිඩ්‍රජන් 2 කියන කෙනා, හයිඩ්‍රජන් 3 කියන අපි අර වගුවක් තිබ්බේ. මෙයා පෝට්‍රියම්, මෙයා ඩියුටීරියම්, මෙයා ට්‍රිටියම්. එතකොට මෙයාලා ඔක්කොගෙම පරමාණු ක්‍රමාංකය සමානයි. මේ 1 කියලා කියන පරමාණු ක්‍රමාංකය. හැබැයි මෙයාලගේ ස්කන්ධ ක්‍රමාංක වෙනස්. ඒ හින්දා තමයි මෙයාලා සමස්ථානික කියලා කිව්වේ. ඒක තමයි උත්තරේ. ඒක පොඩ්ඩක් බලලා පොයින්ට් කරලා එතනදී ලියන්න. සමස්ථානික කියලා කියන්නේ O level වලදී ඉඳලා දන්නවා. පරමාණු ක්‍රමාංකයේ සමාන වෙන ස්කන්ධ ක්‍රමාංක එකිනෙකට වෙනස් අංශු වලට. උදාහරණයක් තමයි මේ තුන් දෙනා. ඊටසේ මෙයාලගේ මේ 1 කියලා කියන්නේ තුන් දෙනාගෙම තියෙන පරමාණු ක්‍රමාංකයේ උඩ 1 2 3 කියලා වෙනස් වෙනවා තියෙන්නේ ස්කන්ධ ක්‍රමාංකය. ඒක නම් පොඩ්ඩක් ඕනේ. ඒකට පොඩ්ඩක් පොයින්ට් කරලා එතන ලියා ගන්න. හරිද? මම කියලා දුන්නානේ. ඊට පස්සේ එතන උත්තරේ 5. එතකොට 4 දන්නයි කියලා 3 දන්නයි කියලා ප්‍රශ්නයක්ද? නෑ 3 එහෙනම් තමයි. ඇත්තට මේක සත්‍ය හින්දා තමයි අරක වැරදිලා. ඊළඟට 2020 18 හරි මොකක්ද අහන්නේ? ඔයාලා try කරන්න මම මේ කියලා දෙන ඒවා අරගෙන නැත්නම් මට පුළුවන් නේ අවශ්‍ය බැරි. හරි මොකක්ද කියන්නේ? V ප්‍රවේගයෙන් ගමන් කරන නියුට්‍රෝනයක D බ්‍රොග්ලී තරංගායාමය ලැම්ඩා. V වේගයෙන් යද්දී D බ්‍රොග්ලී තරංගායාමය ලැම්ඩා. මෙම නියුට්‍රෝනයේ චාලක ශක්තිය E කියන කෙනා භාගයක් MV වර්ගය 4 ගුණයකින් වැඩි කළ විට
ඩී බ්‍රෝග්ලි තරංග ආයාමය වන්නේ. හරිද? මුලින්ම ඔයාට මතක තියෙන්න ඕනේ ඩී බ්‍රෝග්ලි මේ තරංග ආයාමය කියන්නේ මොකද්ද? ලැම්ඩා සමානයි h බෙදීම mc. ඒකේ c කියලා කියන්නේ මොකද්ද? වේගය. මේ මෙතනදී නේනම් මම පිළිවෙල නෑ. ඔයාලා පිළිවෙලට හදාගන්න. ඩී බ්‍රෝග්ලි සමීකරණය කියන්නේ ලැම්ඩා සමානයි h බෙදීම mc. මෙතන c කියලා කියන්නේ ප්‍රවේගය. එහෙනම් ලැම්ඩා සමානයි h බෙදීම mv. හරිද? මම ඔය කටවටනේ කරන්න. ඔයාලා හරියටම ලියා ගන්න. දැන් මොකද්ද මේකේ කියන්නේ? ආ මේකේ h කියන්නේ ප්ලාන්ක් නියතයනේ. ෆිසික්ස් වල එහෙම ගණන් හදලා එහෙමවා දන්නවා නියත පද කපපුවාම අපිට පුළුවන් සමානුපාතික නියතය දාන්න. මානවලදීත් ඉගෙන ගන්න අපි. එතකොට h කියන්නේ ප්ලාන්ක් නියතයේ හින්දා ඒක අපිට අයින් කරගන්න පුළුවන්. හරිද? මෙහෙම දරා ගන්න අමාරුයි නම් ආය ඒ දෙපාරකට කරන්න මෙහෙම. ලැම්ඩා සමානයි h බෙදීම mv. හරිද? මම නම් මේ ක්‍රමයට මෙහෙම දෙපාරකට දාලා කරනවට කැමති නෑ. හරිද? මම මෙහෙම කරන්නේ. මම නම් කියන්නේ මේ හිතින් කරන්න කියලා. මේ මං එකපාරක් හිතින් කරලා නෑ එකපාරක් මම දෙපාරක් දාලා ඊට පස්සේ කෙටි ක්‍රමේ කියන්න. හරිද? නැත්තම් බැරි අයත් ඉන්නවනේ. එහෙනම් පළවෙනි අවස්ථාවේදී ලැම්ඩා සමානයි h කියන්නේ ප්ලාන්ක් නියතයේ ස්කන්ධය m v කියන කෙනා v. මේක පළවෙනි එක. දැන් මොකක්ද අහන්නේ? දැන් අපි හිතමුකෝ ලැම්ඩා ඩෑෂ් කියලා. ලැම්ඩා ඩෑෂ් සමානයි h බෙදීම a නියුට්‍රෝනෙම හින්දා ප්‍රවේගය කියලා. ප්‍රවේගය දීලා නැහැ. භාගයක් mv වර්ගය කියන චාලක ශක්තිය දීලා තියෙනවා. එතකොට බලන්න පොඩ්ඩක් කැපෙනවද කියලා. මෙතනදී ප්‍රවේගය දුන්නෙත් නැහැ. අපි ලැම්ඩා ඩෑෂ් කියන කෙනා මොකද මේක කියන්නේ නියුට්‍රෝනයේ චාලක ශක්තියෙහි 4 ගුණයකින් වැඩි කළ විට E සමානයි භාගයක් mv වර්ගයනේ. එතකොට භාගය සමානයි v සමානයි. එතකොට චාලක ශක්තිය 4 ගුණයකින් වැඩි වෙන්න නම් ඔයාලට තේරෙනවද v දෙගුණයක් වෙන්න ඕනේ කියලා. වේගෙ දෙගුණයක් වුණොත් නේද චාලක ශක්තිය 4 ගුණයක් වෙන්නේ. දෙකේ වර්ගයනේ චාලක ශක්තියට බලපාන්නේ. එතකොට මේක 2ක් v වෙන්න ඕනේ. ඒක නම් තේරෙනවා කියලා මං හිතනවා. චාලක ශක්තිය 4 ගුණයක් වෙන්න නම් වේගය දෙගුණයකින් වැඩි වෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ මේක දෙවෙනි සමීකරණය. ඊට පස්සේ කරන්න ඕනේ 1 බෙදන්න ඕනේ 2. එතකොට ලැම්ඩා බෙදීම ලැම්ඩා ඩෑෂ් සමානයි h බෙදීම mv බෙදීම h බෙදීම 2ක් v වැඩි කිරීම m. මේ බෙදීම අපිට අනිත් විදිහට ලියන්න පුළුවන් ගුණ කිරීම විදිහට. ලැම්ඩා බෙදීම ලැම්ඩා ඩෑෂ් සමානයි h බෙදීම mv වැඩි කිරීම 2ක් v වැඩි කිරීම m බෙදීම h. h ට h කැපෙනවා. m ට m කැපෙනවා. v ට v කැපෙනවා. ලැම්ඩා බෙදීම ලැම්ඩා ඩෑෂ් සමානයි 2 බෙදීම 1යි. දැන් ලැම්ඩා ඩෑෂ් කියන්නේ අපි දාපු එකානේ. අපි දාපු කෙනානේ. ලැම්ඩා ඩෑෂ් කියලා කියන්නේ ලැම්ඩා බෙදීම 2. තේරුණානේ? හැබැයි අපිට ඩී බ්‍රෝග්ලි සමීකරණේ මතක නැතුව මේ මුකුත් කරගන්න බෑ. හරිද? අර කෙටි ක්‍රමයක් මං කියලා දෙන්නම් කියවනේ. ලැම්ඩා සමානයි h බෙදීම mv නේ. h සමානයි m සමානයි. එහෙනම් ලැම්ඩා සමානුපාතිකයි 1 බෙදීම v. හරිද? මේක දෙවෙනි ක්‍රමය. එහෙනම් ලැම්ඩා බෙදීම ලැම්ඩා ඩෑෂ් සමානයි. එතකොට ලැම්ඩා නම් v, ලැම්ඩා ඩෑෂ් නම් 2ක් වේ. මේකට මේක කපුවහම ලැම්ඩා ඩෑෂ් වෙනවා ලැම්ඩා බෙදීම 2යි කියලා. එහෙනම් එකපාරම අපිට ගන්න තිබ්බා. හරිනේ?
ආව් PDF එකක් විදිහට දානවා. එහෙනම් මේක මේ විදිහටම දානවා. ඒත් එතකොට ලියා ගන්න පුළුවන්. දැන් ඔයාලා මේක මං කියලා දෙද්දි පාඩම් කරගන්න. හරි නේද? ඒක අර ඩී බ්‍රොග්ලි සමීකරණය පොයින්ට් කරලම අහලා තිබ්බා. ඒ ඩී බ්‍රොග්ලි කියන විද්‍යාඥයාට කියන්න ඕනුනේ අංශුමය ලක්ෂණයි තරංගමය ලක්ෂණයි දෙකම තියෙනවා කියලා. ඒක කොහොමද මේකෙන් කියන්නේ? එහෙම අපිට ඉගෙන ගන්න නැහැ. හරි. දැන් අපි පොයින්ට්ස් දෙකක් ඉගෙන ගත්තා. හරිද? අද MCQ පොයින්ට්. තව අපි ඉගෙන ගන්න. දැන් ඉවර නෑ. ඊට පස්සේ අපි ජෙනරල් කෙමිස්ට්‍රි වලදී ඔය හෙලවලට අපු මුල් කාලේ පිට්ටු ගණන් ලියනවනේ ඉලෙක්ට්‍රෝන වින්‍යාස. අවුස්බා කියයි එක එක chart නේද ඊතල දදා කොහොම ලියනවනේ. කොහොම පාඩම් කරගන්න ඕනේ නැහැ. හරිද? මෙහෙම මතක තියාගන්න ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියද්දී ලියන්නේ 1s ට පස්සේ 2s 2s ට පස්සේ 2p 2p ට පස්සේ 3s 3s ට පස්සේ 3p 3p ඊට පස්සේ අපිට හිතෙන්නේ 3d කියලානේ. හැබැයි 3d නෙමෙයි ලියන්නේ 4s. හරිද? 4s ට පස්සේ තමයි 3d ට පිරෙන්නේ. 3d ට පස්සේ 4p 4p ට පස්සේ 4d පිරෙන්න කලින් පිරෙන්නේ 5s. හරිද? 5s ට පස්සේ 4d. හරිද? මේ ටික මතක තියෙන්න ඕන. එකපාරක් කිව්වොත් මෙහෙමයි. දැන් මේක ඔන්ලයින් නේ තියෙන්නේ. මට ඔයා ලයිව් පේන්නේ නැහනේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාට තියෙන්න ඕනේ මේක මේ තනියෙන් ඔයා මං කියනවා වගේ කියන්න. මේ විද්‍යාඥයන් දැක්කම මෙයා මේ දේ කරා කියලා ඔයා හිතන්න. හරි දැන් මම එකපාරක් මම දෙපාරේ කියනවනේ ඔයා තනියෙන් මේක කියන්න බලන්න. 1s 2s 2p 3s 3p ඊට පස්සේ 3p ඊට පස්සේ 3d පිරෙනවද නැත්නම් 4s පිරෙනවද? 4s 4s ට පස්සේ 3d 3d ඊට පස්සේ 4p 4p ඊට පස්සේ 4d පිරෙන්නේ නැතුව 5s 5s ට පස්සේ තමයි 4d. එක මේ අර ඔයා තනියෙන් කිය කරන්න. හරිද? එතකොට මෙහෙම ඉලෙක්ට්‍රෝන පිරෙනවා කියන එක මම කියප එකක් නෙමෙයි. හරිද? අවුස්බා කියන මූලධර්මයේ අර ඔයාලා ලියපු chart එකෙන්ම තමයි ඒක ගත්තේ. මතක තියාගන්න ලේසි වෙන තමයි කියුවේ. හරිද? යන උපශක්ති අණුපිළිවෙලට අනුව අවුස්බා මූලධර්මය කියලා තමයි ඔකට කිව්වේ. ශක්තිය අවම වන පරිදි පරමාණුවකට ඉලෙක්ට්‍රෝන පිරීම සිදුවේ. මේ විදිහට ශක්තිය අවමම වෙන්නේ. හරිද? දැන් හොන්ට් නීතිය කියන එකක් තියෙනවා. ඔය අවුස්බා වගේම. හොන්ට් නීතියෙන් කිව්වේ දැන් හිතන්නකො මෙහෙම දැන් PDF එක මේ තෙවනි PDF එකේ නම් මම ඔහේ ලියලා තියෙන ඒවා ඔයාලා හරියට කරගන්න රෙකෝඩින් එක බලලා. දැන් මෙහෙම හිතන්නකො පාක්ෂික පහක් තියෙනවනේ. දැන් අපිට පුළුවන් මේ ඉලෙක්ට්‍රෝන 10ක් මේකට පිරෙනවනේ. ඒකට 2 ගානේ මෙහෙම කරන්න. ඔහොම ලියන්න පුළුවන් අපිට ඉලෙක්ට්‍රෝනේ. එයා කිව්වා මෙහෙම නෙමෙයි ලියන්නේ මෙහෙම කියලා. මුලින්ම එකකට 1 ඉලෙක්ට්‍රෝන ගානේ දාන්න. හරිද? ඊට පස්සේ තමයි අනිත් ඉලෙක්ට්‍රෝන ගානේ දාන්නේ කියන එක තමයි යා කිව්වේ. හොන්ට් කියන විද්‍යාඥයා. හොන්ට් කියන එක නා කිව්වා පළමුව එක් ඉලෙක්ට්‍රෝනය බැගින් කාක්ෂිකවලට ඉලෙක්ට්‍රෝන පිරී දෙවනුව තමයි යොගල් වෙන්නේ කියලා කිව්වා. මෙහිමයි මම ඔය ගොඩාක් වචන සරල කරලා තමයි ලියලා තියෙන්නේ. හොන්ට් නීතිය මොකද්ද කියලා කිසිම වෙලාවක අර බයෝ වල ස්ට්‍රක්චර්ඩ් එසේ එකේ අහනවා වගේ අහන්නේ නැහැ. ඉතිහාසයේ ලියනවා වගේ ඕනේ නැහැ. පළවෙනියට එක එක පුරවන්න ඊළඟට යුගල් කරවන්න කියලා තමයි කියන්න ඕන. හරි. ඊටසේ දැන් අපි කියවනේ 1s 2s 2p 3s 3p 4s 3d 4p 5s 4d. ඔහොමනේ කිව්වේ. හැබැයි ඔහොම ඉලෙක්ට්‍රෝන පිරීගෙන යනකොට තුන් දෙනෙක්ගේ වෙනසක් තියෙනවා. 24 නේ ක්‍රෝමියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියලා බලන්න. එතකොට ඔයාලට ලියවෙයි 3d 4 4s 2 කියලා. හරිද? 3d 4 4s 2 කියන එක තියෙන්නේ එයාපත් වෙනවා 3d 5 4s 1. එතකොට ඔයාලට මතක තියෙන්න ඕනේ ක්‍රෝමියම් වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මෙන්න මේක කියලා. මේකම පාඩම් කරන්න ඕනේ. ඔයාලට දල වශයෙන් අයිඩියා එකක් තියෙන්න ඕනේ 3d 4 4s 2 කියන වින්‍යාසය නේ 3d 5 4s 1 කියන වින්‍යාසය තමයි තියෙන්නේ කියලා. 24 වෙනි ක්‍රෝමියම්ගේ. අවස්ථා තුනක් නේ තියෙනවා කියන්නේ. දෙවෙනි අවස්ථාව තමයි ඔය ඉලෙක්ට්‍රෝන වින්‍යාස තුන වෙනස් වෙන තුන් දෙනා පාඩම් කරන්නේ. දෙවෙනි අවස්ථාව තමයි
පරමාණුක ක්‍රමාංකය 29 වන කොපරවල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියාගලා බලන්න. එතකොට ලියවෙන්නේ 3D9 4S2 විදිහට. ඕක ඉන්නෙත් නෑ. යාපත් වෙනවා 3D10 4S1 බවට. හරිද? ඊළඟට එතකොට කොපරවලත් 3D10 4S1. එහෙම ලියවනම් ලේසි highlight කරලා. මේ ටික විතර නැත්නම් ඔක්කොම පාඩම් කරගන්න. කොහොම ලියමු. මේ highlight කරන ඒවාත් වල highlight කරගන්න. එතකොට ලේසි විභාගෙට. මනිටියක් නෙමෙයි. ඊට පස්සේ පරමාණු ක්‍රමාංකය 46 වන පැලයදියම් වලදී 4D8 5S2 යන ඉලෙක්ට්‍රෝන වින්‍යාසය නැහැ. ඒක 4D10 5S බිඳුව බවට පත් වෙන. මේ තුන පාඩම් කරගන්න. පැලේඩියම් කියන කෙනාගේ 4D10 5S බිඳුව. විභාගෙ නම් වෙද්දි මෙහෙම කරා නම් ඇති. එතකොට ඔයාලට මතක් වෙනවා. ඊට පස්සේ 4S උපශක්ති මට්ටමට පසුව 3D උපශක්ති මට්ටමට ඉලෙක්ට්‍රෝන පිරෙනවා. හරි. හැබැයි ධනායන හදද්දී පළමුවෙන්ම ඉලෙක්ට්‍රෝන ඉවත් වන්නේ 4S උපශක්ති මට්ටමෙන්. ඒ කියන්නේ මොකද්ද දන්නවද? මෙහෙම. දැන් 4S පිරිලානේ 3D පිරෙන්නේ. හැබැයි 4Sට කලින් 3Pට පිරෙනවනේ. 3P 4S 3D. දැන් මෙහෙමනේ. 1 1 2 3 4. කොහොම 4 දෙනා ඉන්නවනේ. මේක 3 වෙනි ප්‍රධාන ශක්ති මට්ටම. මේක 4 වෙනි ප්‍රධාන ශක්ති. මේකේ 4Sට පිරීලා තමයි 3Dට පිරෙන්නේ. හැබැයි පිටින්ම ඉන්නේ මේ 4S නේ. ඉලෙක්ට්‍රෝන ගලවද්දී එයා ඉලෙක්ට්‍රෝන ගලවන්නේ මේ පිටම ඉන්න කෙනාගේ. එහෙනම් 3D වලින් නෙමෙයි ඉලෙක්ට්‍රෝන අයින් වෙන්නේ 4SK. ඔක තමයි කිව්වේ. ධනායන හදද්දි කැටායන හදද්දි 4SK ඉලෙක්ට්‍රෝන ගැලවෙනවනේ. ඒක ගැන තමයි කිව්වේ. ඒ ගැලවෙන්නේ 4SK. හරිද? ඔය වගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාස ගැන පොඩි අවබෝධයක් තියාගන්න ඕනේ. ආයෙ එකපාරක් මම ඉලෙක්ට්‍රෝන වින්‍යාස ගැන කියන්නම්. ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියන්න ශක්ති මට්ටම් අනුපිළිවෙල ඉදිරිපත් කරේ අවුස්බා කියන විද්‍යාඥයා. එයා කිව්වා ඉලෙක්ට්‍රෝන පිරෙන්නේ 1S 2S 2P 3S 3P 4S 3D 4P 5S 4D කියලා. පොන් කියන විද්‍යාඥයා මුලින්ම එක එක පිළිලා ඊට පස්සේ යුගල් වෙනවා කියලා කිව්වා. ඊට පස්සේ ආයෙ කිව්වා ක්‍රෝමියම් වල 24 කියද්දී 4 sorry 3D 4 5 4S2 කියන එක නැහැ. ඒක 3D 5 4S1 බවට පත් වෙනවා. අය 29 වෙනි කොපර්ගේ 3D 9 4S2 කියන වින්‍යාසය නෑ. ඒක 3D 10 4S1 බවට පත් වෙනවා. 46 වෙනි පැලේඩියම්ගේ 4D 10 5S බිඳුව තියෙන කියලා කිව්වා. ධනායන හදද්දී හැබැයි ඉලෙක්ට්‍රෝන ගැලවෙන්නේ පිටින්ම තියෙන 4S කියලා කිව්වා. දැන් ඔයාලා ගන්න 2011 19 වෙනි MCQ එක. මේ ටික අනිවාර්යෙන්ම ප්‍රශ්නෙට යටින් දාගන්න විභාගෙ ළඟ වෙද්දී මේ ටික මේ විදිහටම කරන්න ඕනේ තව එකපාරක් ඈ. පුළුවන් නම් හෙට දවසෙත් මේ ටික මේ විදිහටම කරන්න ඊට පස්සේ විභාගෙ ළඟ වෙලා කරපන් නැති. 2011 19 වෙනි MCQ එක. බලන්නකො මොකක්ද කියන්නේ. මම ඕනම් පිළිවෙලට හදාන්න නැත්නම් වලට අමාරු වෙන්නේ. හරි. මම අංකෙත් දාලා ලියන්නේ. අර මේ පොතේ නම් කොහොමත් කන්න එපා. ඒ තැන් වල ලිය ඔහේ මේව කරන්න එපා. 2011 19. මොකක්ද කියන්නේ? X කියන මූලද්‍රව්‍යයේ ජලීය ද්‍රාවණයේදී ව්‍යුහ්ම ඉලෙක්ට්‍රෝන 5ක් සහිත X3+ යන අයනය සාදයි. මෙයා ව්‍යුහ්ම ඉලෙක්ට්‍රෝන 5ක් තියෙන X3+ කියන කෙනා හදනවලු. හරි බලමුකෝ.
හරිද? භූමිය අවස්ථාවේදී X කියන මූලද්‍රව්‍ය පරමාණුවට වියුක්ම ඉලෙක්ට්‍රෝන 4ක් ඇත. X කියන මූලද්‍රව්‍ය වනුයේ යකඩ. යකඩ කියන්නේ කියවෙන මූලද්‍රව්‍යද ආවර්තිතා වගුවක් පොතේ ඉස්සරහ තියෙනවා ක්ලාස් පේපර් පොතේ. ඒකේ යකඩ වලට යන්නකො 26 වෙනිය. ඊට පස්සේ ක්‍රෝමියම් කියන්නේ 24 වෙනිය. ක්‍රෝමියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය අපි දන්නවා. මොකද 3D 5 4s 1. එහෙනම් 3D 5 නම් D වල පාක්ෂික 5ක් තියෙනවා. S වල 1යි. එහෙනම් මෙතන තියෙන 5 තියෙන්නේ මෙහෙම. එතකොට භූමි අවස්ථාවේදී වියුක්ම 4යිනේ තියෙන්නේ. මෙයාගේ භූමි අවස්ථාවේදී වියුක්ම 6ක් තියෙනවා. එහෙනම් ඒක වෙන්න බෑ. ඊළඟට 3 ස්කැන්ඩියම්. ස්කැන්ඩියම් කියලා කියන්නේ 21 වෙනිය. ඊට කෝබෝල්ට්. කෝබෝල්ට් කියලා කියන්නේ 27 වෙනිය. ඇලුමිනියම්. ඇලුමිනියම් කියලා කියන්නේ 13 වෙනිය. හරි. දැන් බලමු අපි එක්කෙනෙක් අයින් කරන් ඉන්න. යකඩවල 26 ලියන්නකො 1s2 2s2 2p6 3s2 3p6 4s2 3d 10යි 20යි 26. හරි. මෙතන 4s2 නම් දෙකක් තියෙනවා. වියුක්ම තියෙන වෙලාවල් විතරයි බලන්නේ. 2යි 3යි 4යි 5යි. 6 කොහොමද තියෙන්නේ? හරි. මෙහෙම ගොඩක් වෙලා යන ප්‍රශ්නයක් තුනත් මතක තියාගන්න කොහොමත් උත්තරේ 1 හෝ 2. මොකද එහෙම ප්‍රශ්න කරද්දී අපිට තේරෙනවා. මොකද ගොඩක් වෙලා යන උත්තරවල අවසානට කොහොමත් එයාලා දෙන්නේ නැහැ. හරි. එතකොට මේක භූමි අවස්ථාවේදී වියුක්ම 4ක් තිබ්බා. X3+ කියලා කියන්නේ මේකේ මෙතන දෙකක් තිබ්බානේ. එතකොට යකඩ 3+ වලදී මේ දෙක අයින් වුණා. මෙතනින් එකක් අයින් වුණා. මෙතන 3D5. එතකොට 3D5 4s 4s නෑනේ 4s බිඳුව. එහෙනම් 3D5ේදී වියුක්ම 5ක් තියෙනවා. එතකොට උත්තරේ එනවා යකඩ. ලියලා බලන්න ඉලෙක්ට්‍රෝන වින්‍යාස. මොකද කලවද්දි ගැලවෙන්නේ මුලින්ම 4යි s කියන 3ක් තියෙන හින්දා අර අතන 26 නුත් එකක් ගැලවෙනවා. මම හිතනවා කීපදේ තේරුණා කියලා. මුලින්ම භූමි අවස්ථාවේදී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය දාලා බලන්න. එක පුරවන් ගිහිල්ලා ඊට පස්සේ එතකොට අපිට හරියටම සෙට් වුණා වියුක්ම ඉලෙක්ට්‍රෝන 4ක්. ඊට පස්සේ ධන 3+ කියන X3+ කියන කෙනාගේ ලියලා බැලුවා. එතකොට ඒකෙදි හරියටම වියුක්ම 5ක් සෙට් වුණා. මං කියවනේ කොහොමත් අපිට ප්‍රශ්නේ වෙලා යනවා වගේ පේනවනේ. වෙලා යනවා නම් කොහොමත් උත්තරේ 1 හෝ 2. ඊට පස්සේ 2013 1 පළවෙනි MCQ. ක්‍රෝමියම්හි ඉහළම ඔක්සිකරණ අවස්ථාව පෙන්වන භූමි අවස්ථාවේදී ක්‍රෝමියම්හි ඉහළම ඔක්සිකරණ අවස්ථාව සහ භූමි අවස්ථාවේදී ඉලෙක්ට්‍රෝන වින්‍යාසය පිළිවෙලයි. මුලින්ම අපි ඔය ඉහළම ඔක්සිකරණ අවස්ථාව ඕවා මේවා තාම අපි දන්නේ නැහැ. හැබැයි භූමි අවස්ථාව පොඩ්ඩක් චෙක් කරගමු. භූමි අවස්ථාවේදී ක්‍රෝමියම් ඉන්නේ කීවෙනියටද? ක්‍රෝමියම් ඉන්නේ කීවෙනියටද කියලා චෙක් කරගන්න. ක්‍රෝමියම් ඉන්නේ 24 වෙනියට. ක්‍රෝමියම් ඉන්නේ 24 වෙනියට. දැන් ලියලා බලන්න ඉතින් ඔයාලා කොලේ ගත්තා ලියුවා. දැන් දන්නවනේ 1s 2 2s 2 2p 6 3s 2
3p6 4s2 3d4 බලන්න පොඩ්ඩක් 24 වෙනියද කොහොමද? ඔව් බලන්න පොඩ්ඩක් 10යි ඔව් මේක තියන්න නැහැ කිව්වා යාපත් වෙනවා කො 3d5 4s1 බවට. එතකොට 3d5 4s1 නේ මේ ටික අපිට ගන්න පුළුවන් ආගන් වල වින්‍යාසය කියලා. එතකොට උත්තරේ බලන්න පොඩ්ඩක්. එකේ තියෙන්නේ 3d4 4s2 කියන එක වෙන්න බෑ. දෙකේ තියෙන්නේ 3d5 4s1 එක වෙන්න පුළුවන්. තුනේ තියෙන්නේ 3d4 4s2 3 වෙන්න බෑ. එතකොට චුට්ටයි නේ 1 2 3 4 5 කියලා දාගමුකෝ. එක වෙන්න බෑ. ඒක අස්ථායිනේ. එහෙම ලියන්න බෑ කිව්වනේ. 3 වෙන්නත් බෑ. ඊට පස්සේ 4 3d6 4s2 එක වෙන්නත් බෑ. 5 3d5 4s1. ඊට ඉහළම ඔක්සිකරණ අවස්ථාව අහනවා මතක තියාගන්න ක්‍රෝමියම්ට ධන 6 වෙනකන් ඔක්සිකරණ අංක හදන්න පුළුවන්. තව මෙතනදී මම කියපු නැති එකක් මම කියලා දෙන්නම්. ඔය S කියද්දි මේ ටික මතක තියාගන්න. උපශක්ති මට්ටම ක්වොන්ටම් අංකවලදීත් මම කියලා දෙන්නම් ඈ. උපශක්ති මට්ටම ටයර් වැඩිනේ. කාක්ෂික ඉලෙක්ට්‍රෝන ගණන. උපරිම. මෙහෙම හිතන්නකෝ. S උපශක්ති මට්ටම නම් මෙන්න මෙච්චරයි. කාක්ෂික 1යි. ඒකේ තියෙන්න පුළුවන් එහෙක ඉලෙක්ට්‍රෝන දෙකක් හින්දා 2යි. P නම් 3යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන 6යි. D නම් 5යි. එහෙනම් ඉලෙක්ට්‍රෝන 10යි. මේකට 2 ගන්නනේ. F නම් 7යි. මේවත් ඔයාලා අනිවාර්යයෙන්ම මේ ඇඳ ගන්න චුටියට මේ පොයින්ට් කරන 14ක් වෙන. මෙහෙම ලියන්න බෑ එකකට එකයි ඈ. මම ඉක්මනට කරගන්න ඕනේ හින්දා කරේ. ඒක මතක තියන්න 2යි 6යි 10යි 14. අනිවාර්යයෙන්ම මේ මොකද්ද මේ ටික මතක තියෙන්නේ. ඒ හින්දා තමයි මෙතන උපරිම ගාන 6 3s2 එහෙම උපරිම ගාන පුරව ගියේ. හරි. ඊට පස්සේ එහෙනම් උත්තරේ ක්‍රෝමියම්ට පුළුවන් ධන 6 වෙනකන් යන්න ඕවා ආයේ D බ්ලොක් එකේදී උගන්වනවා. දැන් ඕවා නිකන් මතක තියාගන්න දල වශයෙන්. ප්‍රශ්නෙම කරන්න තෝ යන්න බෑනේ. ඊට පස්සේ 2018 පළවෙනි එක. භූමි අවස්ථාවේ පවතින කෝබෝල්ට් 3+ අයනයේ ඇති යුගලනය නොවූ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. කෝබෝල්ට් කියන්නේ කීවෙනියද? කෝබෝල්ට් කියලා කියන්නේ 27 වෙනිය. මුලින්ම ලියාගන්නේ භූමි අවස්ථාවෙනේ. 27. කෝබෝල්ට්. 1s2 2s2 දැන් දින හැටි දන්නවා 2p නම් 6 p නම් 6 3s2 3p 6 4s2 3d 7 තේරුණාද ඊට පස්සේ මොකක්ද අහන්නේ කෝබෝල්ට් 3+ එතකොට 3+ නම් කියන්නේ කැටායනයක් කැටායන කියන්නේ ඉලෙක්ට්‍රෝන පිට කරන ඉලෙක්ට්‍රෝන පිට කරන්නේ 3d 7ෙන්ද 4s2ෙන්ද 4s2ෙන් 2යි 3d 6ෙන් 3d 7ෙන් 1යි කියන්නේ එතන 6. එතකොට මේක ලියපුවාම 3d 6 ගත්තාම ආයේ තියෙනවනේ කාක්ෂික 5. ඒ 5 ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. 1 2 3යි 4යි 5යි 6යි. ඒ කියන්නේ වියුක්ම ඉලෙක්ට්‍රෝන තියෙනවා 4ක්. හරිනේ? යුගලනේ නොවු ඉලෙක්ට්‍රෝන තියෙන්නේ 4යි. හරිනේ? මෙන්න මේ 4 දෙනා විතරම ලියලා බලන්න. නිකන් හිතින් උත්තර ගන්න දඟන අනේ පෑ ඔලවල් නෙමෙයි මේ. ඊට පස්සේ 2024 2 අවස්වා මූලධර්මය හෝ හුන්ට් නීතිය යන දෙකම උල්ලංඝනය කරපු කාක්ෂික සටහන වන්නේ. පළවෙනි එක බලන්න 2s පස්සේ තමයි 2pට පිරෙන්නේ එක හරි. 2s 2ක් පිරීලා ඊට පස්සේ 2pට පිරෙන්න ආරයි.
මුල් නීතිය පස්සේ බලන්න. දෙක එක්ක පිළිලා සම්පූර්ණයෙන්ම දෙක පිට පිරුණා නම් හරි. දෙවෙනි එක බලන්නකො. දෙවෙනි එකේ S සම්පූර්ණයෙන්ම පිරෙන්න කලින් තමයි පිට පිළිලා තියෙන්නේ. එහෙනම් ඒක වෙන්න බෑ. දෙක අයින් කරන්න පුළුවන්. 3 ගත්තාම 3 S සම්පූර්ණයෙන්ම පිරීලා තමයි පිට පිරීලා තියෙන්නේ 3 වෙන්න පුළුවන් 4 ගත්තාම ඒකත් S සම්පූර්ණයෙන්ම පිරීලා තමයි පිට පිරීලා තියෙන්නේ 5 ගත්තාම මේකේ S සම්පූර්ණයෙන්ම පිරෙන කලින් තමයි පිට පිරීලා තියෙන්නේ එහෙනම් උත්තරේ 1 වෙන්න පුළුවන් 3 වෙන්න පුළුවන් 4 වෙන්න පුළුවන් සහුන් නීතියෙන් කිව්ව එකක් මුලින්ම පිරීලා තමයි දෙවෙනි එක වෙන්නේ කියලා හැබැයි බලන්නකො පළවෙනි එකේදී පළවෙනි රවුමට පීවල දෙකක්ම පිරීලා හැබැයි තුනේදී එකක්වත් පිරීලා නැහැ තුන්වෙනි රවුමට ඒක වෙන්න බෑ මම හිතන ප්‍රශ්නේ ඇති කියලා මම ප්‍රශ්නේ දැම්මේ නැහැ ඊට පස්සේ දෙවෙනි එකෙත් ගත්තාම මෙහෙම වැඩක් තියෙන එක වෙන්න බෑ හැබැයි හතරේ බලන්න දෙක S දෙකම පිරීලා දෙක P පළවෙනි උඩ එක දෙවෙනි එකටත් පිරීලා තුනටත් පිරීලා තුනටම පිරුණාට පස්සේ ඊළඟ ඉලෙක්ට්‍රෝනේ තමයි අරකට පිළ දෙන මේක අහන්නේ මේ දෙකම උල්ලංඝනය වෙන කාක්ෂික සටහන. හොඳම එක තමයි 4. දෙකම උල්ලංඝනය වෙන්නේ එක්ක 2 5 දෙකනේ මුලින්ම අයින් කරේ. බලන්න පොඩ්ඩක්. පහේ බලන්නකො පහේ S සම්පූර්ණයෙන්ම පිරෙන කලින් පිට. හරිද? එතකොට එයාගේ අවුස්බා පැනලා. හැබැයි හුන් නීතිය පැනලාද නැහැ. පළවෙනියට එක ගානේ පිරීලා දෙවෙනියට ඊළඟට පිරීලා තියෙන. හැබැයි දෙකේදී බලන්න S සම්පූර්ණයෙන්ම පිරෙන්න කලින් පීට පිරීලා තියෙනවා. ඒ වැරද්ද තියෙනවා. ඒ කියන්නේ අවුස්බායා පැනලා තියෙනවා. හැබැයි අර P3 බලද්දි තේරෙනවා එක ඉලෙක්ට්‍රෝනයක්වත් තුන්වෙනි එකේ නෑ. හැබැයි පළවෙනි එකේ ඉලෙක්ට්‍රෝන දෙකක්ම තියෙනවා. ඒ කියන්නේ හුන් නීතියත් පැනලා එහෙනම් උත්තරේ දෙක. තේරුණා නේද? අර පුටක් අර ඒක තාර්කික ප්‍රශ්නයක්. අමාරු නෙමෙයි තාර්කික. ඔය ටික තමයි ඉලෙක්ට්‍රෝන වින්‍යාස ගැන අහලා තියෙන්නේ. ඔයාලත් බලන්න ප්‍රශ්න ටික. ඊට පස්සේ ආවර්තිතා වගුව සම්බන්ධ තොරතුරු. මේ ටික ඔයාලා කටපාඩම් කරගන්න ඕනේ. බලන්නකො. වැඩිම වියුක්ම ඉලෙක්ට්‍රෝන, ඒ කියන්නේ තනි ඉලෙක්ට්‍රෝන ගණනක් අඩංගු 3D මූලද්‍රව්‍ය ක්‍රෝමියම් වේ. එකේ 6ක් තියෙනවලු. ලියලා චෙක් කරලා බලන්න. වියුක්ම ඉලෙක්ට්‍රෝන 3 බැගින් තියෙන 3D මූලද්‍රව්‍ය වෙන්නේ වැනේඩියම් සහ කෝබෝල්ට්. 3D ලෝහ අතරින් වැඩිම ද්‍රවාංකය තියෙනවා වැනේඩියම්ට, අඩුම ද්‍රවාංකය තියෙනවා සින්ක්ට. ටික මතක තියාගන්න. 3D ලෝහ අතරින් වැඩිම විද්‍යුත් සන්නායකතාවය කොපර් වලට තියෙනවා. දෙවන ආවර්තයට අයත් මූලද්‍රව්‍ය අතරින් වැඩිම ද්‍රවාංකය තියෙන කාබන් වල තියෙන දියමන්ති වලට. තෙවන ආවර්තයේ මූලද්‍රව්‍ය අතරින් වැඩිම ද්‍රවාංකය සිලිකන් වලට තියෙනවා. එමෙන්ම සියලුම මූලද්‍රව්‍ය අතරින් වැඩිම ද්‍රවාංකය දියමන්ති වලට තියෙනවා. ඝන අවස්ථාවේ පවතින දියමන්ති සහ මිනිරන් වැනි බහුරූපී ආකාරවල අපි දන්නවා දියමන්ති වලට වැඩිය මිනිරන් වල ද්‍රවාංකය වැඩි. හැබැයි තාපාංක සමාන වේ. ඒක මං කියලා දෙන්න. මෙහෙම. ද්‍රවාංකය කියලා කියන්නේ ඝනයක් ද්‍රව කරන එකනේ. දැන් හිතන්නකො දියමන්ති කියන්නේ මිනිරන් කියන්නේ දෙකම කාබන්නේ. දැන් දියමන්ති අපි රත් කරලා ඉවර වෙලා දියමන්ති ද්‍රවය බවට පත් කරනවා. මොන ද්‍රවයක් බවට දෙයක් පත් වෙන්නේ? කාබන් ද්‍රවයේ බවට පත් වෙනවා. ඊට මිනිරනුත් අපි රත් කරලා එයාගේ පොඩි ද්‍රවාංකයට යනකම් රත් කරලා එයා ද්‍රව බවට පත්. එයාගෙන් හැදෙන්නේ කාබන් ද්‍රවයක්. එතකොට දියමන්ති වලින් හැදුනේ කාබන් ද්‍රවය, මිනිරන් වලින් හැදුනේ කාබන් ද්‍රවය. ඊට පස්සේ මේ එකම කාබන් ද්‍රවය නේද රත් කරන්නේ. ඒ කියන්නේ ද්‍රවයේ වාෂ්ප වෙන. ඒතර තාපාංකය කියන්නේ ද්‍රවයක් වාෂ්ප වෙන එකනේ. එහෙනම් මතක තියාගන්න මේක ආයෙ පේපර්ස් වල අහලා තියෙනවා. මේ දෙන්නගේ තාපාංක සමානයි. මේ පොයින්ට් එක මතක තියාගන්න. හරිනේ? හැලෙචන කාණ්ඩයේ 7 කාණ්ඩයේ ඝන ද්‍රව වායු තුනම තියෙනවා. ක්ලෝරින් කිසි විටකත් ධන ඔක්සිකරණ අවස්ථා පෙන්වන්නේ නැහැ. හැබැයි හැලෙචන අනිත් හැම එකම ධන 1, ධන 3, ධන 5, ධන 7 කියන ඔක්සිකරණ අවස්ථා පෙන්වනවා. කාමර උෂ්ණත්වයේදී වායු අණු 11ක් තියෙනවා. එක පරමාණුක වායු වන විදිහට තියෙනවා උච්ච වායු. ද්විපරමාණුක වායු වන විදිහට H2, N2, O2, F2, Cl2 තියෙනවා. Hg සහ Br2 කියන්නේ කාමර උෂ්ණත්වයේදී ද්‍රව අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය වේ. ඔය ටික නම් පාඩම් කරගන්න ඕන.
2010 පළවෙනි MCQ එක. දැන් කරන විදිහ ගැන නම් අයිඩියා එකක් තියෙනවද? බලන්න පළවෙනි MCQ එක. කාමර උෂ්ණත්වයේදී සහ වායුගෝලීය පීඩනයේදී කියන්නේ තත්ත්වය සාමාන්‍ය තත්ත්වය. භෞතික අවස්ථා තුනෙහිම ඝන, ද්‍රව, වායු පවතින මූලද්‍රව්‍ය අඩංගු ආවර්තිතා වගුවේ ආවර්ත වෙනුයි. මේක චෙක් කරන්න ලේසි මේක මම කියලා දෙන්නම්. දැන් ඝන අවස්ථාවේ තියෙන ඒවාත් ගොඩක් තියෙනවනේ. වායු අවස්ථාවේ තියෙන ඒවාත් 11ක් තියෙනවනේ. ඔකේ ලේසිම මොකද ආවර්ත දෙකක් අහනවා. ද්‍රව අවස්ථාවේ තියෙන අය දෙන්න කවුද? Hg Br. Hg Br උයි තියෙන ආවර්ත දෙක බලන්න. ආවර්ත කියන්නේ හරහට තියෙන. Br ඉන්නේ 4 වෙනි ආවර්තය. Hg ඉන්නේ 6 වෙනි ආවර්තය. ඒ කියන්නේ 4යි 6යි. උත්තරේ 5. ඒකෙන් තමයි ලේසිම ක්‍රම. ඊළඟට 2011 එක. ප්‍රශ්න අමාරු නැහැ ඉච්චර. ඔයාලා තියරි ගොඩාක් පාඩම් කරන එක. ඉහළම විද්‍යුත් සාමාන්‍ය කරන 3D ගුණයේ මූලද්‍රව්‍ය වෙනුයක් අපි ඉගෙන ගත්තා. මේ තියෙන්නේ. මෙතනදී 3D ලෝහ අතරින් වැඩිම විද්‍යුත් සන්නායකතාවයේ කොපර් වලට පවතී. එහෙනම් උත්තරේ මොකද්ද? කොපර්. උත්තරේ 4. එහෙම ප්‍රශ්නයක තියෙදි චුට්ටක් highlight කරගන්න. මොකද ආයෙ එහෙම එකක් අහන්න පුළුවන්. 2012 එක. කාමර උෂ්ණත්වයේදී සෙල්සියස් අංශක 25 දී වායුගෝලීය උෂ්ණත්වයේදී ද්‍රව අවස්ථාවේ තියෙන මූලද්‍රව්‍ය 2යි. වායු අවස්ථාවේ තියෙන 11. මම හිතනවා ඉතින් උත්තරේ නිකම්ම තියෙනවා. අය මම ඒක අංකේ කියවෙන 2019 41. හතලිස් එක්ක යන 30 ඉඳලා මේ 50ට යනකම් කමන්නේ ඒක මේ හැලජන් අතරින් I2 ඝනයක් වන අතර Br2 ද්‍රවයක Br2 ද්‍රවයක් කියලා දන්නවා. I2 අපි වායු ලිස්ට් එකේ ඉගෙන ගත්තේ නැහැ. එහෙනම් I2 කියන්නේ ඝනයක් කියලා තේරෙනවා. අයි අපි වායු ලිස්ට් එක පාඩම් කරන් ඉන්නේ. ද්‍රව ලිස්ට් එකත් අපි පාඩම් කරන් ඉන්නේ. ඝන ලිස්ට් එක පාඩම් කරගෙන නැහැ. ඊට පස්සේ කියනවා අණුක පෘෂ්ඨික වර්ගඵලයේ වැඩිවීමත් සමග ලන්ඩන් බල ප්‍රබල වේ. ඔක තේරෙන්නේ ද්විතීක අන්තර ක්‍රියා කොහොමත් කරනවා ජෙනරල් කෙමිස්ට්‍රි වල. එතකොට පොඩ්ඩක් බලන්න. මම ඔය පළවෙනි ප්‍රකාශයෙන් තමයි ඔය මේවා කරගත්තේ. ඒත් ඒක අපහු කරන්න මේ ද්විතීක අන්තර ක්‍රියා කරපුවාම හැබැයි පළවෙනි එක හරි. ඊළඟට 2021 37. අපිට ප්‍රශ්න නෙවෙයි එහෙනම් තමයි මම ඔය දැම්මේ. දියමාන්ති සහ මිනිරන් යන කාබන් වල බහුරූපී ආකාර දෙක සම්බන්ධව වන ප්‍රකාශය නිවැරදි වේද? අපි දන්නවා මිනිරන් වලට වැඩිය දියමාන්ති කියන්නේ මුළු ආවර්තිතාව වගේම ද්‍රවාංකයේ වැඩිම කෙනා. ඊට පස්සේ අපි මොනවද දාගන්නේ? දෙන්නගේ ද්‍රවාංක වෙනස් වුණාට තාපාංක සමානයි කියලා දන්නවා. බලමු. මොනවද කියන්නේ? දියමාන්ති වල කාබන් පරමාණු චතුස්ඵලීයව තවත් කාබන් පරමාණු 4කින් වට වී ත්‍රිමාන දැලිසක් ලබා දෙක හරියි. හැබැයි මම ඉනෝගනික් කරද්දී ওই දියමාන්ති ආය ඇඳලා පෙන්නනවා. හරි. කියනකො අපිට වැදගත් දේවල් තියෙනවා නම් විතරයි අපි බලන්නේ. හරිද? හැබැයි ඒ යටතේ තියෙනවා නම් ඒ ප්‍රශ්නේ කියලා දෙනකන් ඉන්නේ මම තියරිය කියන්නම්. ලියන්නේ නැහැ. හැබැයි ලියන වෙලාවකුත් තියෙනවා. මිනිරන් දුර්වල වැන්ඩවාල් බල දිටීක අන්තර්ක්‍රියා මගින් එක් කාබන් ත්‍රිමාන ස්තර වලින් සැකසී ඇති හේයින් හොඳ ලිහිසි ද්‍රව්‍යයක් විදිහට ක්‍රියා කරනවා. ඒකත් කොහොමත් හරි. ලොකුට අපි මෙතනදී ඉගෙන ගත්තේ නැහැ. එහෙනම් මම highlight කරන්නේ. දියමන්ති හොඳ තාප සහ විද්‍යුත් සන්නායක වේ. වැරදි. යා ගොඩක් දෘඩයි. ඒ හින්දා එයා හොඳ විද්‍යුත් තාප සන්නායකතාවයක් නැහැ. ඒක වැරදි. දියමන්ති වෙනට වඩා සැලකිය යුතු ලෙස ඉහළ ද්‍රවාංකයක් මිනිරන් වලට ඇත. ඒක නම් කොහොමත් වැරදි. ඒක තමයි පොයින්ට් එක. දියමන්ති තමයි අමුළු ආවර්තිතාව වගේම ද්‍රවාංකය වැඩිම එක්කෙනා. හරිනේ? ඔන්න ඔය ටික තමයි අහලා තිබ්බේ. ඊට පස්සේ පරමාණු කරේ සසඳීම. පරමාණු කරේ කියන්නේ මොකද්ද? පරමාණුවේ තියෙන විස්කම්භය දෙකෙන් බෙදපුවාම. හරි.
ඉලෙක්ට්‍රෝන පිරී ඇති ශක්ති මට්ටම් ගණන වැඩි වීමේදී අරය වැඩි වේ. කියන්නේ අපි ඉගෙනගෙන තියෙනවානේ ආවර්තයක් දිගේ වමේ සිට දකුණට යද්දී පරමාණු කරය කියන කෙනා අඩු වෙනවා. කාණ්ඩයක් දිගේ ඉහළ ඉඳලා පහළට යද්දී අරය කියන කෙනා වැඩි වෙනවා. කාණ්ඩයක් දිගේ ඉහළ ඉඳලා පහළට යන්න හේතුව තමයි. පහළට යද්දී අරය වැඩි වෙන්න හේතුව තමයි කාණ්ඩකින් ඊළඟ කාණ්ඩයට යද්දී ශක්ති මට්ටම් ගන්න වැඩි වෙන එක. හරිද? ඔය තියෙන්නේ කාණ්ඩයක් දිගේ ඉහළ සිට පහළට යාමේදී පරමාණු කරය වැඩි වෙනවා. එකම ආවර්තයක් ඔස්සේ කියන්නේ වමේ සිට දකුණට යද්දී අරය අඩු වෙනවා. මතක තියාගන්න. හැබැයි ශක්ති මට්ටම් ගණන වැඩි වේ නම් අරය වැඩි වේ යන සංකල්පයට මුල් තැන ලබා දෙන්න. හරි. ඒ ඇත්තටම පරමාණුවේ තියෙන අරයනේ. හැබැයි ඇත්තම පරමාණුවේ අරය නෙමේ. එකම වර්ගයේ පරමාණු දෙකක් සහසංයුජව බැඳී ඇති විට ඒවායේ අන්තර න්‍යෂ්ටික දුරින් ඒ කියන්නේ දෙන්න පුළුවන් තරම් ලං හරිද? මේ විදිහට. දෙන්න පුළුවන් තරමක් ලං වුණාට පස්සේ යාළගේ විශ්කම්භයෙන් හරියටකට තමයි අපි කියන්නේ සහසංයුජාරය කියලා. අදාළ පරමාණු දෙක බන්ධන හදන්න ඒ කියන්නේ ඕවර්ලැප් වෙන්නේ නැහැ. හැබැයි එයාලට පුළුවන් උපරිම ඒ කියන්නේ දැන් ඉලෙක්ට්‍රෝන කියන්නේ සජාතීය ආරෝපණ හින්දා මෙයාලා දෙන්නට දෙන විකර්ෂණය කරනවානේ. ඒ විකර්ෂණයේ මැඩ පවත්තන ලං වෙන්න පුළුවන් උපරිම ලං වුණාම ඒ අතර තියෙන දුරෙන් හරි අඩකට තමයි වැන්ඩවාල් අරේ. රූපේ බැලුවත් තේරෙනවා සහසංයුජාරය කියන කෙනා පරමාණු කරයට වැඩිය අඩුයි. වැන්ඩවාල් අරේ කියන කෙනා පරමාණු කරයට වැඩිය වැඩි. ඒකෙන් නම් මේ ප්‍රශ්න තිබ්බේ නැහැ ලොකුවට මං හිතා. ලොකුවට නෙමෙයි මට ප්‍රශ්නයක් ඒකේ හම්බුන්නේ නැහැ. කොහෙදි හරි අපිට පොයින්ට්ස් එකකදී හරි හම්බුනොත් මම මේක ආපහු මතක් කරන්න. නෑ පරමාණු කරය විනාඩිය දෙන්න. පරමාණු කරය හොයන ඒවා නම් තිබ්බා. ඒක මම දාලා. හරි. දැනට මේ ටික බලනකො 2010 20 වෙනි MCQ එක. ඒකේ මම ප්‍රශ්න දාලා නැති එකක් තියෙන. නැත්නම් ප්‍රශ්න නැතුව නෙමෙයි. මට මග ඇරේ. බලන්න පොඩ්ඩක් MCQ එක. ආවර්තිතාවගුමේ S5 පීගණවල මූලද්‍රව්‍ය පෙනෙන රටා පිළිබඳව පහත කොමන SP කියන්නේ මොනවා හරි ආවර්තිතාවගුව කියලා හිතන්නකෝ. කාණ්ඩයක පහළට යන විට පරමාණුවේ විශාලත්වය අඩු වේ. කාණ්ඩයක් දිගේ ඉහළ ඉඳලා පහළට යද්දී අරය වැඩි වෙනවා අඩු වෙනව නෙමෙයි වැඩි වෙනවා. ඒක වැරදි. ආවර්තයක් කරහා වම්පස සිට දකුණු පසට යන විට පරමාණුවේ විශාලත්වය වැඩි වේ. ඒකත් වැරදි. ආවර්තයක් ඔස්සේ වමේ සිට දකුණට යද්දී අරය අඩු වෙනවා. ඊළඟට කාණ්ඩයක පහළට යන විට අයනිකාරය අඩු වේ. තාම අයනිකාරය කියන එකක් අපි කතා කරලා නැහැ. ඊට පස්සේ දෙදාස් 11 දීලා තියෙනවා දෙවැනි ප්‍රශ්නේ. බලන්න පොඩ්ඩක් ඒක. මේ ශක්ති මට්ටම වැඩි වෙද්දී අරේ වැඩි වෙනවා කියන එකට මුල් තැන. කාබන්, ෆොස්ෆරස්, සල්ෆර්, ආසනික්, සෙලීනියම්. මෙහෙම ප්‍රශ්නයක් ආපුවාම කාබන් ඉන්නේ දෙවෙනි ආවර්තේ. මෙහෙම දාගන්න. ඊට පස්සේ ෆොස්ෆරස් ඉන්නේ කාබන්ට පල්ලෙහායින් එකක් ෂිෆ්ට් වෙලා. ඊට පස්සේ සල්ෆර් ඉන්නේ ෆොස්ෆරස්ට එහා පැත්තේ. ආසනික් ඉන්නේ බලන්න පොඩ්ඩක් යන ඉන්න තැන් අනුව තමයි ලියාගන්නේ. ෆොස්ෆරස්ට යටින්. ඊළඟට සෙලීනියම් Se ආසනික්ට එහා පැත්තේ. එතකොට මේක සංසන්දනය කරද්දී අපි දන්නවා මුලින්ම බලන්නේ ශක්ති මට්ටමක් වැඩි වෙද්දී අරය වැඩි වෙනවා. ඒ කියන්නේ කාබන්ට වැඩිය ෆොස්ෆරස් සල්ෆර් දෙන්නගේ ඊට වැඩිය ආසනික් සෙලීනියම් දෙන්නගේ වැඩි. එහෙමනේ අපි ඉගෙන ගත්තේ. හරි. එතකොට ආසනික් සෙලීනියම් දෙන්නගේ සංසන්දනය කරද්දී අපි දන්නවා ආවර්තයක් දිගේ වමේ ඉඳලා දකුණට යද්දී අරය අඩු වෙනවා.
එහෙනම් ආසනික්ගේ තමයි වැඩිම. ඊට වැඩිය සෙලීනියම් වල අඩුයි. ඊට පස්සේ සල්ෆර් අඩුයි. සල්ෆර් අඩුයි. ඊට වැඩිය පොස්පරස් වැඩි. ඊට වැඩිය අඩුයි කාබන්. මෙන්න මෙහෙම තමයි උත්තරේ එන්නේ. තේරුණාද? අර ශක්තිම අර ටික පාඩම් කරගන්න. පාඩම් කරගන්නේ ආවර්තයක් ඔස්සේ වමේ ඉඳලා දකුණට යද්දී අරේ අඩු වෙනවා. කාණ්ඩයක් දිගේ ඉහළ ඉඳලා පහළට යද්දී අරේ වැඩි වෙනවා. හැබැයි මුල් තැන දෙන්නේ ශක්ති මට්ටමක් වැඩි වෙනවා නම් අරය වැඩි වේ කියන සංකල්පයට තමයි මුල් තැන දෙන්නේ කියලා මතක තියාගන්න. ඊළඟට එක මේ මගේ වැරද්දක් මම ඒකේ ප්‍රශ්න ටික දාලා නැහැ නැත්නම් අපිට මේක රිකමෙන්ඩ් කරන්න තිබ්බ එක. ඊළඟට අහනවා 2012 දෙවෙනි MCQ එක. ඒකෙත් ඔයා ලියා ගන්න. පරමාණු කරයක් නහන්නේ. කාබන් ඉන්න. කාබන් ඉන්නේ දෙවෙනි ආවර්තේ. ඊට පස්සේ ඔක්සිජන් ඉන්න. ඔක්සිජන් ඉන්නේ කාබන්ට එහා පැත්තේ. ඇලුමිනියම් ඉන්නවා. ඇලුමිනියම් ඉන්නේ තුන්වෙනි ආවර්තේ. ඊට පස්සේ පොස්පරස් ඉන්නවා. පොස්පරස් ඉන්නේ තුන්වෙනි ආවර්තේ මේ දෙන්නට මැදි. ඊට පස්සේ කැල්සියම් ඉන්නවා. කැල්සියම් ඉන්නේ හතරවෙනි ආවර්තේ. ඉතින් කොහොමද සංසන්දනය කරන්නේ? ශක්ති මට්ටමක් වැඩි හින්දා කැල්සියම්ගේ අරේ වැඩි. කැල්සියම්ගේ අරේ වැඩි. ඊට පස්සේ තුන්වෙනි ආවර්ත ඉන මෙහෙමනේ බලන්නේ. ඊට පස්සේ ඇලුමිනියම් ફોස්ෆරස් දෙන්නගේ වැඩි. ඊට පස්සේ කාබන් ඔක්සිජන් දෙන්නගේ අඩුයි. ඊට පස්සේ මේවා සංසන්දනය කරද්දී අපි ගන්න ආවර්තයක් ඔස්සේ වම ඉඳලා දකුණට යද්දී අරය අඩු වෙනවා. එහෙනම් කැල්සියම් වැඩිම. එහෙනම් අපිට කියන්න පුළුවන් ඇලුමිනියම්ට වැඩිය ફોස්ෆරස්ගේ අඩුයි. ඊට පස්සේ කාබන්ට වැඩිය ඔක්සිජන්ගේ අඩුයි කියලා. හරිනේ? ඊළඟට ඕවනම් ස්ට්‍රක්චර්ඩ් සෙල්ගේ පරමාණු කරය ගැන නම් අහන්න. හරි. මේකේ ප්‍රශ්න ටික මම දාලා දාන්න. මේ ඒ ටික කරන්න. හරිද? මේ දැන් දන්නවනේ කරන්න ශක්ති මට්ටමක් වැඩි වෙනවා නම් මේවා වෙනවා කියලා මතක තියාගන්න. අර ඒ වැඩි වෙනවා. හරි. දැන් අපි අද ඉගෙන ගත්තනේ පහ පළවෙනියට මේ ඉගෙන ගත්තා. දැන් ඔයා අද රෑ එකපාරක් පාඩම් කරන්න. ඊට පස්සේ හෙට උදේ එකපාරක් පාඩම් කරන්න. හෙට හවස එකපාරක් පාඩම් කරන්න. මේ ස්ට්‍රක්චර්ඩ් එකෙත් පොඩ්ඩක් චෙක් කරලා බලන්න අපි මේ ඉගෙන ගත්ත තියරි වලින් තියෙනවද කියලා. තියෙන ප්‍රශ්න ඔක්කොම ටික බලන්න ඔය පරමාණු කරේ ඕනෙම නම් තියෙනවා. ඊට පස්සේ අනිත් ක්ලාස් එකට ජොයින් වෙන්න. හරි. මුලින්ම අපි ඉගෙන ගත්තේ මොකද්ද? පරමාණුක ආකෘතිය ගැන. ඒක ඉගෙන ගත්තා පරමාණු කියන්නේ පුරිමක් කියලා කියව තොමසන්. ඊට පස්සේ ඒක වැරදි කියව රදර්ෆර්ඩ්. ඕවා හැව හින්දා මතක තියාගන්න. රදර්ෆර්ඩ් වැරදි කියලා ඉවර වෙලා ප්‍රථම න්‍යෂ්ටික ආකෘතිය ඉදිරිපත් කරා. ඊට පස්සේ රදර්ෆර්ඩ්ගේ න්‍යෂ්ටික ආකෘතියේදී රන්පත්‍ර පරීක්ෂාව තමයි යොදාගත්තේ. ඒකෙදි ශක්ති මට්ටමක් ගැන කියවුන්නේ. ශක්ති මට්ටම් සංකල්ප ඉදිරිපත් කරේ නීල්ස් බෝර්. ඊට අපි විද්‍යාඥයෝ ලිස්ට් එකක් ඉගෙන ගත්තා. ඉලෙක්ට්‍රෝනය තොම්සන්, ප්‍රෝටෝනය රදර්ෆර්ඩ්, නියුට්‍රෝනය චැඩ්වික්, ඉලෙක්ට්‍රෝනය ආරෝපණය තෙල් බිඳු පැට්‍රිකල් එක මගින් මිලිකන්, ඉලෙක්ට්‍රෝනය ඉබෙදීමේ අනුපාතය තොම්සන්, මේ පරමාණු ක්‍රමාංකය මෝස්ලී, විකිරණශීලීතාවයේ හෙන්ඩලේ කරල්, ධන කිරණ යෝගන ගෝල්ස්ටන්. මේ මොනවත් අතාරින්න බෑ මොකද ඔක්කොම ප්‍රශ්නවලදී තිබ්බා. ඔය අරේ ප්‍රශ්නේ තමයි මම හරියට කරේ. මට ලියන්න බැරි වෙලා තියෙන අනිත් ඒවා මම ලියුවා. හරිද? ඊට පස්සේ උපපරමාණුක අංශු ගැන අපි ඉගෙන ගත්තා. ඉලෙක්ට්‍රෝනය, ප්‍රෝටෝනය, නියුට්‍රෝනය ගත්තාම ඉලෙක්ට්‍රෝනය තොම්සන්, ප්‍රෝටෝනය රදර්ෆර්ඩ්, නියුට්‍රෝනය චැඩ්වික්. ඊට පස්සේ මිලිකන් තමයි ඉලෙක්ට්‍රෝනය ආරෝපණය හොයාගත්තේ. තොම්සන් තමයි මේකේ ඊබෙදීමේ අනුපාතය හොයාගත්තේ. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝනයට වැඩිය ප්‍රෝටෝනයේ ස්කන්ධය අඩුයි, ප්‍රෝටෝනයට වැඩිය නියුට්‍රෝනය වැඩි. ඊට පස්සේ ඉලෙක්ට්‍රෝන එකම අවස්ථාවේදී අංශමය ලක්ෂණක් තියෙනවා, තරංගමය ලක්ෂණක් තියෙනවා කියලා කිව්වේ
ඩි බ්‍රොග්ලි තරංගායාමයේ ලී බ්‍රොග්ලි තරංගායාමයේ තමයි ලැම්ඩා බෙදීම ලැම්ඩා සමාන H බෙදීම MC. ඊට ඉලෙක්ට්‍රෝන වින්‍යාස ලියන්න ඉගෙන ගත්තා. ඒකෙදි අපි කිව්වේ 1s 2s 2p 3s 3p 4s 3d 4p 5s කියලා කිව්වා. ඊට පස්සේ අපි කිව්වා ක්‍රෝමියම් වල 24 3d 4 4s 2 විදිහට තියෙන 3d 5 4s 1 වෙනවා කිව්වා. 29 වෙනි කොපර් වල 3d 9 4s 2 තියෙන කිව්වා 3d 10 4s 1 වෙනවා කිව්වා. 46 වෙනි පැලේඩියම්ගේ 3d යට 5s 2 තියෙන කිව්වා 3d 10 5s බිඳුව වෙනවා කියලා කිව්වා. හැබැයි ධනායන හදද්දී ඉලෙක්ට්‍රෝන ගැලවෙන්නේ බාහිරම තියෙන ශක්ති මට්ටමේ. ආවර්තිතා වගුව ගැන අපි ඉගෙන ගත්තා. වියුක්ම ඉලෙක්ට්‍රෝන වැඩි ක්‍රෝමියම් වල යට 6ක් තිබ්බා. 3 බැගින් තිබ්බේ වැනේඩියම් සහ කෝබෝල්ට්. වැඩිම ද්‍රවාංකය තිබ්බේ වැනේඩියම්ට, අඩුම ද්‍රවාංකය තිබ්බේ සින්ක්ට, වැඩිම විද්‍යුත් සංවාහකතාවය තිබ්බේ කොපර් වලට. වැඩිම ද්‍රවාංකයේ මුළු ආවර්තිතා වගුවෙම තිබ්බේ දියමාන්ති. ඊට පස්සේ මිනිරාන් වලයි දියමාන්ති වලයි ද්‍රවාංකය වෙනස් වුණාට තාපාංකය සමානයි කියලා කිව්වා. ඊට පස්සේ හැලචන කාණ්‍යයට පුළුවන් ඝන ද්‍රව වායු තුනේ මේවා තියාගන්න. ඊටසේ අපේ මුළු ආවර්තිතා වගේම ද්‍රව අවස්ථාවේ තියෙන මූල ද්‍රව්‍ය දෙකයි Hg සහ Br. වායු අවස්ථාවේ තියෙන මූල ද්‍රව්‍ය 11ක්. එතනදී ද්විපරමාණුක වායු වන විදිහට H2N2 O2 Ca2F2 කියන අය තියෙනවා. අනිත් අය උච්ච වායු. ඊට පස්සේ අපි පරමාණු කරය ඉගෙන ගත්තා. පරමාණු කරය ඉගෙන ගද්දී අපි කිව්වා පරමාණු කරය මයින්න පුළුවන් ආකාර කීපයකට. සහ සංවිචාරය කියන්නේ බන්ධන හදලා තියෙද්දි ඒක දුරෙන් හරියට. වෙඬවාල් අරේ කියලා කියන්නේ පුළුවන් උපරිම ලං වෙලා ඒකේ දුරෙන් හරියට. ඊට පස්සේ ආවර්තයක් දිගේ ඕමේ ඉඳලා දකුණට යද්දි පරමාණු කරය කියන කෙනා අඩු වෙනවා කියව. කාණ්ඩයක් දිගේ එහෙන ඉඳලා පහළට යද්දි අරය කියන කෙනා වැඩි වෙනවා කියලා කිව්වා. මේ ටික තමයි ඉගෙන ගත්තේ. හරි. දැන් ඔයා කරන්න ඕනේ අද දැන් පන්ති ඉවර වුණාට පස්සේ ඔයාලට අද වෙලාව තියෙනවා නම් එහෙමයි නැත්නම් හෙට උදේ හරි මේ පොයින්ට්ස් පහ මම දැන් ගෲප් එකට දැම්මම ඒක බලන්න. ලියන්න. හරිද? පොතේ අනිවාර්යයෙන්ම ලියද්දි මේ MCQ පහ ලියන්න. ඊට පස්සේ ලියලා අද ලීව කියන පදරය ලියන්න. හරිද? ඊට පස්සේ හෙට උදේ දැන් දෙන වැඩ නම් කරන්න. නැත්නම් ඉතින් වැඩ ගොඩ ගැහයි. හරිද? හෙට උදේ ඔයා රෙකෝඩින් එක මං හෙට උදේ වෙද්දි හොදවල් වෙද්දි දාන්නම්. මොකද ඒක හැදෙන්න එපා. මේ එතකොට ඒ රෙකෝඩින් එක බලලා ආයෙ පාරක් පොඩ්ඩක් මේක පොලිෂ් කරගන්න. ඊට පස්සේ ඔයා තනියෙන් මේ MCQ ටික try කරන්න. ආයෙ පාරක්. මං කීව තර්ක දදා try කරන්න. හරිද? ඊට පස්සේ try කරලා අනිත් ක්ලාස් එක කලින් ආයෙ බලන්න. essays essay නැහැ නේ ජෙනරල් කෙමිස්ට්‍රි වලින් ස්ට්‍රක්චර්ඩ් essay නේ තියෙන්නේ. ඒක පෙරලලා බලන්න මේ ඉගෙන ගත්තේ වගේම තියනවාද? අන්න ඒ ටිකත් කරන්න. එතකොට ඔයා complete. හරිද? සාය අනිද්දා ක්ලාස් එකට එන්න අනිද්දා ආයේ රෑ 7ට තමයි තියෙන්නේ. අනිද්දා ක්ලාස් එකට එන්න කලින් ආයේ එකපාරක් නෝට් එක බලන්න. එතකොට පුළුවන්. අර දැන් තේරෙනවනේ නෝට් පිටු ගානක් ඉගෙන ගත්ත එක මේ වගේ පොයින්ට්ස් ටිකකින් කරගන්න පුළුවන්. ඒක තේරෙනවා. දැන් ඔයා විභාගෙ ලඟ වෙද්දී ලොකු ක්ලාස් එකකටද හොඳම ක්ලාස් එකකටද එහෙම නෙමෙයි. ඔයාට තේරෙන ඔයාට වැඩක් වෙන ක්ලාස් එකකට යන්න බලන්න. හරිද? මේ කියලා කියනවා නෙමෙයි. අර දැන් මේ මෙතඩ් එකම ෆිසික්ස් වල මේ බයෝ වල මැත්ස් වල උනත් එක තියරියක් මොන හරි කරගෙන ඒ තියරියට මොන ප්‍රශ්නද ඇවිල්ලා තියෙන්නේ මොන වගේමද ඇවිල්ලා තියෙන්නේ අන්න එහෙම හොයන්න. එතකොට ඔයා දන්නවා දැන් මේ තියරි වලින් එසේස් මොනවද ඇවිල්ලා තියෙන්නේ මෙහෙම අහලා තියෙනවද මේවා කරකවන්නේ කොහොමද අන්න එහෙම හොයන්න. එතකොට ඔයාලට පුළුවන්. හරිද? කටපාඩම් කරන ගිරවෙක් වගේ කරගෙන යන්න එපා. මම මේ ටික දාන්න. හරිද? ඔයා දැන් අද රෑම් මේක ලියන්න. හරිද? ආය අපේ පන්ති තියෙන අනිද්දාට. හරිද? මම හිතනවා මෙහෙම පහ කරමු දවස් 5ක් යද්දි ඉවර වෙයි. 5ක් යන්නේ නැතිව 4ක් විතර යයි. ගොඩක් කරන්න බැහැනේ. මේ පාඩම් කරගන්නත් එපා. ඊළඟ දවසේ මම මේක ආයෙ පාරක් මතක් කරලා තමයි දෙවෙනි දවසේ වැඩ ටිකට යන්නේ. මම මේ මට විනාඩි 10ක් විතර යයි. මේ පරමාණු කරේ ප්‍රශ්න ටිකක් ලියලා මම ගෲප් එකට මේක දානවා. එහෙනම් මේක දැන් මම එන්ඩ් කරන්න. දැන් ආයෙ පාරක් ඔයාලා දැන් මේ ඉගෙන ගත්ත ටික පාඩම් කරගන්න. හැබැයි තියරි පොත්ත නම් ආයෙ නටන්න නම් එපා. දැන් කොහොමද පේපර්ස්ම කරන්න. ඕනනම් ඔයාලට තව කරන්න ඕන මොඩල් පේපර්ස් පොතකුත් අරගෙන මේ වගේ තියෙන ප්‍රශ්න කරන්න. කරලා මේ කොහොමද පොලිෂ් කරගන්න. මේ අර වැඩ නොකර ඉන්න එපා. මෙහෙම දැන් ඔයාලට කරපුවාම දැන් විභාගෙ ළඟයිනේ. ඔයා තියරි පොත් පාඩම් කරා කියලා මම හිතන්නේ මෙච්චර ඉෆෙක්ටිව් විදිහට ඔයා වැඩේ කරගන්න කියලා. හරිද? ඔයා තනියෙන් තර්ක කර ඔයා තනියෙන් විසඳගෙන ඔයා මේවා ප්‍රශ්න එහෙම කරන්නේ නැහැනේ. ඇත්තටම අපි තනියෙන් පාඩම් කරදී ඒ හින්දා ඔයා හැමදාම ක්ලාස් එකට ලයිව්ම ජොයින් වෙන්න බලන්න. හරිද? මොනවාම හරි ක්‍රමයකට බැරි වුණොත් අනිවාර්යයෙන්ම රෙකෝඩින් එක බලන්න. හරිද? ඒක බලන්න සති දෙකක් එහෙම ඉන්න එපා. ඊළඟ දවස් වෙද්දී අනිවාර්යයෙන්ම බලන්න try කරන්න. හරිද? බලලා
අනිවාර්යයෙන්ම නෝට් එක හදාගෙන දිගටම වැඩ කරන් යන්න. ජෙනරල් ඉවර වුණාම ඊට පස්සේ ඕගනික් ෆිසිකල් ඕවත් දාලා අපි කරනවා. හරිද? හැම එකම කරනවා. හැබැයි ඉතින් ඔයා මහන්සි වෙන්න වෙනවා. මොකද මම නෙමෙයි එක්සෑම් ලියන්නේ. හොඳට තේරෙනවා ඇති. අර ඉගෙනගත්ත තරම් අර යක්කා කළු නෑ වගේ එකක් තමයි. හරිද? ඒ හින්දා හොඳට පාඩම් කරන්න මේ ටික හොඳට බලන්න. ගොඩාක් දවසක් පන්ති නැතුව නැහැනේ. දවසක් කියලා දවසක් තියෙනද හැමදාම වලට කෙමිස්ට්‍රි ඇහෙනවා. බගේ ළඟ හින්දා ඔයාලට විභාගෙට ගියපුවාම තේරෙයි අනේ මේ අර අපි කරපු MCQ එකනේ මේ අවුරුද්දේ තිබ්බනේ මේ පොයින්ට් එකේ තිබ්බනේ එහෙම හිතනවා. MCQ එච්චර අමාරු නෑ. අපි ප්‍රැක්ටිස් කරන්න යන්න ඕනේ MCQ එකට වෙන. හරිනේ? මම කියන්නේ කරන්න මේක මම දාන විනාඩි 5ක් විතර යද්දී. Thank you.